හැමෝටම සුබ උදෑසනක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හරි, මම හිතන්නේ ඔයාලට මේ වාරේ වාගේ තිබුණනේ දැන්. ඒක ලේසි නේද පේපර් එක? හසේනා නායක පේපර් එක ලේසිනේ? නදුනි පේපර් එක ලේසිද? ප්‍රයක් දෙන්නේ කවුද? අශේන්? අශේන් පේපර් එක ලේසිද? අනේ මිතුන්ට නම් ලේසියලු. හරි, අනිවාර්යෙන් ලේසි වෙන්න ඕනේ පේපර් එකේ. එක අමාරු තරණ. තරණ පේපර් එක ලේසිද? හරි, ඒතර සාමාන්‍ය දැන් අපි ඕලෙවල් විභාගයටත් හම්බෙන්නේ වගේ සාමාන්‍ය පේපර් එකක්. ඒ කියන්නේ දැන් පුතේ ඔය දකුණු පළාත් සභාවෙන් හදන පේපර්ස් හදන්නේ මුළු දකුණු පළාතෙමයිද ලියන්න පුළුවන් විදියට. මේ කියන්නේ ඔයාලා යන සාමාන්‍යයෙන් ටවුන් එකක තියෙන පාසලක ළමයින්ටත්, ඒ වගේම ගම්බදව ඉන්න දුෂ්කර පාසලක ළමයින්ටත් ලියන්න පුළුවන් විදියට තමයි හදන්නේ පේපර් එක. ඒ නිසා මේ අර අමාරුම විදියට පේපර්ස් දාන්නේ නැහැ. දැන් ඔයාලගේ ඉස්කෝලෙන් පේපර් එකක් හදුවා නම් ඔච්චර ලේසි වෙන්නේ නැහැ. මොකද එතකොට හදන්නේ ඉස්කෝලේ ළමයින්ගේ දැනුම අනුව පේපර් එකක් හදන්න. ඒ නිසා තව මහන්සියෙන් හොඳට උතුරාට වැඩි ලකුණක් සහිතව ඒ සාමාර්ථයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හිතේ මේ පාරත් අනිවාර්යෙන් 75 වඩා වැඩියෙන් ලකුණු තියෙන්න ඕනි. මං හිතනවා එහෙම ඇති කියලා. පේපර් එකත් එක්ක. හරි. අපි කතා කරමින් හිටියපදී මං හිතන්නේ අන්තිමටම තොරතුරු හා සන්නිවේදන තාක්ෂණයේදී නැත්නම් අපි අන්තර්ජාලය භාවිතා කිරීමේදී අපිට ආරක්ෂාව සපයන ආයතන ගැන මං හිතන්නේ මාතෘකාවක් ලියලා ඇති. මෙන්න මේ විදියට මට මතක හැටියට හොඳේ. අන්තර්ජාලය තොරතුරු හුවමාරුව සඳහා ශ්‍රී ලංකාව තුළ ආරක්ෂාව සපයන ආයතන කියලා. එහෙමද ලියලා තියෙන්නේ පුතේ? අන්තර්ජාල තොරතුරු හුවමාරුව සඳහා ශ්‍රී ලංකාව තුළ ආරක්ෂාව සපයන ආයතන. එහෙමද ලියලා තියෙන්නේ? හරි. නමුතේ වර්තමානයේ වෙනකොට අපි දැන් කොවිඩ් එකත් එක්කත් අන්තර්ජාලයට ගොඩක් සම්බන්ධ වුණා. නේ නැත්නම් අන්තර්ජාලය හරහා තොරතුරු හුවමාරු කිරීම වලට ගොඩක් සම්බන්ධ වෙනවා. එතකොට මේ අන්තර්ජාලය හරහා තොරතුරු හුවමාරු කිරීම් වලට සම්බන්ධ වීම වැඩි වෙන්න වැඩි වෙන්න අන්තර්ජාලය හරහා සිද්ධ වෙන මේ තොරතුරු සොරකම් කිරීම්, එහෙම නැත්නම් ඒ වැඩි සිද්ධ වෙන විවිධ බලපෑම් තර්ජන, ඒවත් ක්‍රමයෙන් වැඩි වෙනවා. තොරතුරු හුවමාරුව වැඩි වෙන්න මේ තොරතුරු සොරකම් කිරීම, ඒ වගේම තොරතුරු සොරකම් කිරීමට අමතරව අන්තර්ජාලය හරහා එළවන තර්ජන බලපෑම්, මේ වගේ ගොඩක් දේවල් වැඩි වෙනවා. අතන මෙහෙම වැඩි වෙනකොට ලෝක රටවල් වල මෙහෙම විශාල වශයෙන් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම ලංකාවෙත් එහෙමයි. ඒ නිසා ලෝක රටවල් වල වැඩි වෙනකොට ඒගොල්ලෝ හැමතිස්සෙම ආරක්ෂාව සඳහා කටයුතු කරනවා. ලංකාවෙත් මේ තොරතුරු හුවමාරුවේදී ආරක්ෂාව සඳහා කටයුතු කරන ආයතන තියෙනවා. මොකද ඒවා පිටුවලා තියෙන මේ වගේ ගැටලු ප්‍රමාණ ගැටලු වැඩි වෙන්න මේ ආයතන පිටවනවා. උතර එහෙම එක ආයතනයක් තමයි අපිට ඔයාලා දන්නවා ආයතනයක් තියෙනවා මෙන්න මෙහෙම ICTA කියලා. ICTA. උතර මේ ICTA ආයතනය වින Information and Communication Technology Association එන්න ඒජන්සි කියලා. හරි, ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ ආයතනය. ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ ආයතනය. මේ ICTA ආයතනය මූලික වෙලා ලංකාවේ හදනව ආයතනයක් CERT කියලා. CERT. CERT කියන්නේ පුතේ Computer Emergency Readiness Team කියල එකක්. Computer Emergency Readiness Team. එහෙනම් අපි කියන ශ්‍රී ලංකා හදිසි පරිගණක සූදානම් සංසදය කියලා. ශ්‍රී ලංකා හදිසි පරිගණක සූදානම් සංසදය Computer Emergency Readiness Team. අතන මේක පිටවලාම තියෙන්නේ පුතේ මේ අන්තර්ජාලය හරහා එළන විවිධ බලපෑම්. ඒ වගේම මේ තොරතුරු සොරකම් කිරීම වගේ දේවල් වලට එරෙහිව කටයුතු කිරීම සඳහා හදිසි පරිගණක සූදානම් සංසදය පිටවලා තියෙනවා. අතන මේක පිටවන්න දායක වෙන ආයතනය තමයි ඔය ICTA කියලා කියන්නේ. අතන මේ ආයතනය හරහා ඔය තොරතුරු වලට වෙන හානි, ඒ වගේම මේවයි
හිමිකරුවන්ට සිද්ධ වන විවිධ බලපෑම් ආයතනවල හිමිකරුවන්ට ඒතර ඒව වළක්වාලීම සඳහා රටේ පුරවැසියන්ට ඒ වගේම රාජ්‍ය ආයතනවලට ව්‍යාපාරවලට සහාය දක්වනවා මේක ආයතනයේ සහාය දක්වනවා රටේ පුරවැසියන්ට ඒ වගේම රාජ්‍ය ආයතනවලට ව්‍යාපාරවලට ඒවට සහාය දක්වන්නේ තොරතුරු හුවමාරුවේදී ඇතිවන විවිධ බලපෑම් වළක්වා ගැනීම සඳහා මොන ප්‍රහාර කියලාද කියන්නේ මොන ආගේ කවුන්ටර් එකක් කවුරු හරි සොරකම් කරොත් ඒකට අපි කියනවා සයිබර් ප්‍රහාර කියලා. දැන් තොරතුරු සොරකම් කරනකොට හැකින් කියලා එහෙම කියනවා. හැක් කරනවා කියලා. ඔතනකට පොදු එක නේද සයිබර් ප්‍රහාර. සයිබර් ප්‍රහාර. ඒතර සයිබර් ප්‍රහාර කියන්නේ මේ අන්තර්ජාලය හරහා එල්ලවන හානි. එහෙම නැත්නම් අන්තර්ජාලය හරහා එල්ලවන ප්‍රහාර වලට අපි කියනවා සයිබර් ප්‍රහාර කියලා. ඒතර ඕනතරම් සයිබර් ප්‍රහාර එල්ල වෙනවා ලෝක රටවල වල වෙබ් අඩවි වලට එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ තොරතුරු වලට සයිබර් ප්‍රහාර ඉතා විශාල වශයෙන් එල්ලවීම් දකින්න ලැබෙනවා. ඒතර එහෙම එල්ල වෙන සයිබර් ප්‍රහාර වලින් අදාළ ආයතන එහෙම නැත්නම් පුද්ගලයන් එහෙම නැත්නම් රාජ්‍ය ආයතන ආරක්ෂා කර ගැනීම සඳහා ලෝකේ විවිධ රටවල් ආයතන ස්ථාපිත කරලා තියෙනවා. එහෙම ආයතනයක් තමයි ලංකාවෙත් ස්ථාපනය කරන්නේ සර්ට් ආයතනය මූලික වෙලා හදන ආයතනයක් සෝරි ICTA ආයතනයේ මූලික වෙලා හදන ආයතනයක් සර්ට් කියලා. ICTA ආයතනයේ මූලික වෙලා හදන ආයතනයක් ඒක නම සර්ට් වෙන කම්පියුටර් ඉමර්ජන්සි රෙඩිනස් ටීම් කියලා. ශ්‍රී ලංකා හදිසි පරිගණක සූදානම් සංසදය. ඊට අමතරව පුතේ මේ ICTA ආයතනය දැන් අපි ආරක්ෂාව සඳහා මේක තියේ කියලා කිව්වට ඔයාලා දන්නවනේ පුතේ අර අපේ බෙහෙත් වර්ග පිළිබඳව එහෙම තොරතුරු නේ මේ ළඟකදී නැති වුණා කියලා කතාවක් ගාවනේ නේ කියන්නේ මේ අර දත්ත සොරකම් කිරීමක් ගැන නේ මකා දැමීමක් ගැන ඒතර ඇත්තටම මේකේ වගකීම තියෙන්නේ ප්‍රති ICTA ආයතනයට ඒ දත්තවල ආරක්ෂාව සපයන්න ඕනේ ඒගොල්ලෝ හැබැයි එයාලා පුතේ ඒ ආරක්ෂාව සැපයීම වෙනත් පෞද්ගලික අංශයේ කියන්නේ තුන්වැනි පාර්ශවයක් වෙත ලබා දීලා තිබුණා පෞද්ගලික ආයතනයක් වෙත ත්‍රි ආයතනේ හරහා තමයි අදාළ දත්ත හානිය සිද්ධ වුනේ දත්ත මැකීම සිද්ධ වුනේ හැබැයි වගකීම තියෙන්නේ හරිනම් ICTA ආයතනයට උතර ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ වගකීම සමට හරියට ඉෂ්ට නොකරපු නිසා තමයි ඔය වගේ ගැටලුවක් වෙන්න හේතුව වෙන්නේ මේ යාල ආයතනයකට බාර දීලා නිකන් පැත්තකට වෙලා ඉන්න බෑ හැම විටම අදාළ නියාමනයන් නේ අදාළ මේ ඒ කියන්නේ ඒගොල්ලෝ බලන්න ඕනි මේ දේවල් නියමාකාරයෙන් සිද්ධ වෙනවද එහෙම කියලා නම් බෑකප්ස් තියා ගන්න ඕනි. ඒ ආයතනයේ තියා ගන්න ඕනි අරගෙන මේගොල්ලෝ හරි බෑකප් එකක් තියා ගන්න ඕනි. මේ බෑකප් එකක් උපස්ත පිටපතක්. ඒතර දත්ත මැකුණොත් අපි ගාව තව කොපි එකක් තියෙනවා. දැන් මේගොල්ලෝ ගාව එහෙම බෑකප්ස් නැහැ. බැලුවාම. දත්ත ටික මැකුණම එහෙනම් තව එකක් තියෙන්න බෑ කොහේ හරි. එහෙම එකක් නැහැ. ඒ අදාළ ආයතනයට විතරක් බාර දීලා අපිට මේ අත් දෙක බඳන් ඉන්න බෑ. නේ? අනිවාර්යෙන් අපි හොයලා බලන්න ඕන අපි ගාව බෑකප්ස් තියා ගන්න ඕනි එහෙම දේවල්. හරි එහෙම එහෙම වෙලා නැති නිසා තමයි මේ ආයතනයේ වගකීම වල පැහැර හැරලා තියෙන්නේ. හරි. උතර මේ ICTA ආයතනයයි පුතේ ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයයි ඔය හදිසි පරිගණක සූදානම් සංසදයයි එකතු වෙලා ඒගොල්ලෝ කරනවා තොරතුරු වල ආරක්ෂාව සඳහා ඒගොල්ලෝ පිහිටුව ගන්නවා ආයතනයක් ইনফরমේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් කිය. ඒ කියන්නේ ඒගොල්ලෝ තොරතුරු ආරක්ෂාව සඳහා කළමනාකරණ ආයතනයක් පිටුව ගන්නවා. එතන මේ ইনফরমේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් න පද්ධතියක් පිටුව ගන්නවා. එතන මේ ইনফরমේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් එකෙන් තොරතුරු වල ආරක්ෂාව සඳහා තියෙන කළමනාකරණ පද්ධතිය මගින් ඒගොල්ලෝ ආයතන වලට පුතේ සහතික ලබා දෙනවා. මෙන්න මේ ආයතනයේ තොරතුරු ආරක්ෂිතව තියෙනවා කියලා. එහෙම නැත්නම් ඒගොල්ලෝ ආයතන වලට සහතික ලබා දෙනවා. ඒ කියන්නේ තොරතුරු ආරක්ෂා කරන්න ඒගොල්ලෝ බැඳී ඉන්නවා කියලා. ඒතර එහෙම ආයතන වලට සහතික ලබා දුන්නට පස්සේ
තොරතුරු ආරක්ෂිතව ගබඩා කරලා තියෙන්නේ කියලා. හරි ඒ සහතිකය භාවිතා කරන්න පුළුවන්. ඒගොල්ලෝ තොරතුරු වමාරු වෙදි නැත්නම් තවත් ආයතනයක් එක්ක ගනුදෙනු කිරීමේදී. ඒතර බය වෙන්න දෙයක් නැහැ කියලා මේ කියන්නේ. ගෙනේ හරියට මේක අර ඔයාලගේ ග්‍රාම සේවක වාර්ඩ් සහතිකයක් දෙනවා. චරිත සහතිකයක්. මේ ළමයා හරිම හොඳයි නේද? පාසලෙන් වාර්ඩ් චරිත සහතිකයක් දෙනවා. මේ ළමයා හරිම හොඳයි කියලා කියන්නේ. කිසි ගැටලුවක් නැහැ මෙයාගේ චරිතය හොඳයි කියලා. ඒ වගේ මේකත් එහෙමයි ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය ඒ වගේ මහදිස්ත්‍රි පරිගණක සූදානම් සංසදය ICTA ආයතනය කියන ආයතන ටික එකතු වෙලා ඒගොල්ලෝ පිටව ගන්නවා පද්ධතියක් ඉන්ෆෝමේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් කියලා එකක් ඉන්ෆෝමේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් අතර මෙන්න මේ කළමනාකරණ ආයතනය يعني කළමනාකරණ පද්ධතිය ආරක්ෂාව සඳහා තියෙන මේගොල්ල සහතික නිකුත් කරන විවිධ ආයතන වලට ඒතර සහතික නිකුත් කරන්න පුතේ මේ ආයතනයේ තියෙන තොරතුරු ආරක්ෂිතයි කියලා. ඒතර ඒගොල්ලෝ අන්තර්ජාලය හරහා තව ආයතනයක කටයුතු කරනකොට එහෙම තොරතුරු හොමාරු කරනකොට එහෙම මේ සහතික වැදගත්. මොකද සමහර අන්තර්ජාතික විවිධ ආයතන බලනවා මෙහෙම තොරතුරු හොමාරුව සඳහා ආරක්ෂිත සහතික තියෙනවද කියලා. ඒතර එහෙම ලබා දීම සඳහා තමයි ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය ICTA ආයතනය ඊට පස්සේ හදිසි පරිගණක සූදානම් සංසදය එකතුල කටයුතු කරන්නේ. ඒතර ලංකාවේ තොරතුරු හුවමාරුවේදී ආරක්ෂාව සැපයීම සඳහා තමයි මේ ආයතන කටයුතු කරන්නේ. එහෙම ආයතන දෙකක් තමයි එකක් සර්ට්. සර්ට් එක පිටවන්නේ ICTA ආයතනය. ඒගොල්ලෝ සයිබර් ප්‍රහාර වලින් එහෙම يعني අන්තර්ජාලය හරහා එල්ලවන බලපෑම් වලින් රටේ පුරවැසියෝ ඒ වගේම විවිධ රාජ්‍ය ආයතන ව්‍යාපාරිකයෝ ආරක්ෂා කර ගැනීම සඳහා තමයි මේ ආයතනය පිටවලා තියෙන්නේ සර්ට් කියන එක. ඊට අමතරව ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයයි ඔය සර්ට් කියන ආයතනයයි ICTA ආයතනය එකතු වෙලා ඒගොල්ලෝ නිර්මාණය කරනවා ইনফরমේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් එකක්. හරි ইনফরমේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් එකක්. මෙන්න මේ ආයතනයෙන් ඒගොල්ලෝ කරන්නේ මේ සිස්ටම් එකෙන් ඒගොල්ලෝ කරන්නේ අර තොරතුරු හොමාරුවේදී ඒගොල්ලෝ සහතික නිකුත් කරනවා මේක ආරක්ෂිතයි කියලා. මේගොල්ලන්ගේ තොරතුරු ආරක්ෂිතයි කියලා ඒක තහවුරු කිරීම සඳහා සහතික නිකුත් කිරීමක් කරනවා විවිධ ආයතන වලට. ඒතර ඔහොම ආයතන නිර්මාණය කරලා තියෙන්නේ මේ අන්තර්ජාලය හරහා විවිධාකාරයේ බලපෑම් එල්ලවන නිසා. ඒතර මේ බලපෑම් වලින් ආරක්ෂා කරගන්න ඕන තොරතුරු බලපෑම් වලින් ඒ තොරතුරු හොමාරුවේ සිදෙන හානි වලින් අපේ ආයතන දැන් පුද්ගලයින් කොහොමද අපේ ඊමේල් ඇඩ්‍රස් එමුනා අපේ Facebook ගිනු ඒ වගේවත් වට තහණි වෙනවා. ඒතර ඒක පුද්ගලින් පෞද්ගලික ඒවා. ඒවට ආරක්ෂාව සපයනවා මේගොල්ලෝ. අපේ ගිණුමක් කවුරු හරි හැක් කරොත් එහෙම අපිට පුළුවන් සර්ට් ආයතනයට දැනුම් දෙන්න. ඒගොල්ලෝ ඒ අදාළ ක්‍රියාමාර්ග අනුගමනය කරනවා. මේ කවුද මේක ගත්තේ? ඊපස්සේ යාට විරුද්ධව ක්‍රියාමාර්ග ගන්න. එහෙම කටයුතු කරනවා. හරි ඒක ඉතින් ඉක්මනින් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි ඒක යම් ආකාරයකට සිද්ධ වෙගෙන යනවා. ඒතර මේ අන්තර්ජාලය හරහා එළවන බලපෑම් වල අමතර වර කිව්ව ইনফরমේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් එකෙන් තොරතුරු හොමාරු වේදී ආරක්ෂාව සහතික කිරීම සඳහා ඒගොල්ල සහතිකපත් නිකුත් කිරීමක් කරනවා. ඒක තමයි අපේ රටේ දැනට තියෙන තොරතුරු හොමාරු වේදී ආරක්ෂාව සපයන ආයතන. හරි තව ඉදිරියට තව මෙවැනි ආයතන බිහි වෙයි. මොකද අන්තර්ජාලය හරහා තොරතුරු හොමාරු කිරීම එන්න එන්න වැඩි වෙද්දී මේ වගේ ආයතන වමනා වෙනවා. හරි අපි ලියමු ඔතන යටින් අන්තර්ජාල තොරතුරු හමාරුවේ සඳහා ශ්‍රී ලංකාව තුළ ආරක්ෂාව සපයන ආයතන. එහෙම කියලා පුතේ අපි ලියාගමු. එතන යටි ලියන්න අන්තර්ජාලය තුළින් තොරතුරු හුවමාරුවේදී අන්තර්ජාලය තුළින් තොරතුරු හුවමාරුවේදී තොරතුරු හමාරුවේදී වෙබ් අඩවිවලට සහ ඒවායේ හිමිකරුවන්ට සිදුවන හානි ඒවායේ හිමිකරුවන්ට සිදුවන හානි සහ
එල්ලවන බලපෑම්. එල්ලවන බලපෑම් වැඩි වී ඇත. එල්ලවන බලපෑම් වර්තමානය වන විට වැඩි වී ඇත. සිදුවන හානි සහ එල්ලවන බලපෑම් වර්තමානය වන විට වැඩි වී ඇත. ලංකාව තුළ අන්තර්ජාල කටයුතු වලදී ලංකාව තුළ අන්තර්ජාල කටයුතු වලදී අන්තර්ජාල කටයුතු වලදී ආරක්ෂාව සපයන ලංකාව තුළ අන්තර්ජාල කටයුතු වලදී ආරක්ෂාව සපයන ආයතන නිර්මාණය වී ඇත. ආයතන නිර්මාණය වී ඇත. නිර්මාණය වී ඇත. එම ආයතන මගින් සයිබර් ආරක්ෂාව, එනේ සයිබර් ප්‍රහාරවලට අපි කරන ආරක්ෂාව දැන් සයිබර් ආරක්ෂාව. එම ආයතන මගින් සයිබර් ආරක්ෂාව සපයනු ලබයි. එම ආයතන මගින් සයිබර් ආරක්ෂාව සපයනු ලබයි. ඒකනේ පුතේ දැන් මෙහෙමයි. ඔයාලගේ Facebook account එකකට නැත්නම් social media network එකකට එහෙම නැත්නම් ඔයාගේ web එකකට ඒ වගේ දේවල් වලට හානි කරන එක විතරක් නෙවෙයි සයිබර් ප්‍රහාර කියන්නේ. නෑ සයිබර් ආරක්ෂාව ඒ ආරක්ෂා කරගන්න විතරක් නෙවෙයි. අපේ පාසලේ පරිගණක ජාලයක් තියෙනවා. අපි ඒ පරිගණක ජාලයට අන්තර්ජාලයත් සම්බන්ධ කරලා තියෙන්නේ. ඒතර අපේ පරිගණක ජාලයටම ප්‍රහාරයක් කළා වෙන්න පුළුවන්. අපේ පාසලේ පරිගණක ජාලෙම බිඳවට්ටන්න පුළුවන්. ඒතර අපේ පාසලේ තියෙන පරිගණක ජාලයට වෙන හානියක් මේ සයිබර් ප්‍රහාරයක් තමයි. ඒතර ඒක ආරක්ෂා කර ගැනීමද කටයුතු කරන එක වෙන සයිබර් ආරක්ෂාව කියනවා. මොකද ඒක නිසා පරිගණක ජාලවලට වෙන හානි නේ network ඒතර ජාලවලට වෙන හානි මෙතන සලකා බලන්න පුළුවන්. හරි. අපි ලියම් පොතේ ඔතන යටින් අලුත් ඡේදයෙන් ලියන්න සයිබර් ආරක්ෂාව විද්‍යුත් තැපෑල වෙබ් අඩවි හා සමාජ ජාලවලට වෙබ් අඩවි හා සමාජ ජාලවලට සීමා නොවේ. සමාජ ජාලවලට සීමා නොවේ. එය පරිගණක ජාල සහ ජාල මෙහෙයුම් පද්ධතිවලටද පරිගණක ජාල සහ ජාල මෙහෙයුම් පද්ධතිවලටද අදාළ වේ. ජාල මෙහෙයුම් පද්ධති වලටද අදාළ වේ. හරි. සයිබර් ආරක්ෂාව සපයන ආයතන කිහිපයක් පහත දැක්වේ. ආයතන කිහිපයක් පහත දැක්වේ. පළවෙනි එක ශ්‍රී ලංකා
හදිසි පරිගණක සූදානම් සංසදය ශ්‍රී ලංකා හදිසි පරිගණක සූදානම් සංසදය එතන ඉස්සරහින් අපි ලියාගමු සර්ට් කියලා ශ්‍රී ලංකා හදිසි පරිගණක සූදානම් සංසදය සර්ට් කියන්නේ කම්පියුටර් ඉමර්ජන්සි රෙඩිනස් ටීම් computer emergency readiness team cert හරි එකපතේ P2 ICTA කියන ආයතනයේ cert එක අපේ රටේ පුරවැසියන්ට රජයේ ආයතන වලට එහෙම නැත්නම් ව්‍යාපාරිකයන්ට හැමෝටම අදාළ පහසුකම් අදාළ ආරක්ෂාව සපයන්න බැඳී ඉන්නවා cert කියන ආයතනය හරි දෙවෙනි එක ලියමු දෙවෙනි එක ICTA ආයතනය ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය හා ICTA ආයතනය ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය හා ශ්‍රී ලංකා හදිසි පරිගණක සූදානම් සංසදය හා එක්ව ශ්‍රී ලංකා හදිසි පරිගණක සූදානම් සංසදය හා එක්ව සූදානම් සංසදය හා එක්ව රාජ්‍ය ආයතන සඳහා රාජ්‍ය ආයතන සඳහා තොරතුරු ආරක්ෂණ කළමනාකරණ පද්ධති තොරතුරු ආරක්ෂණ කළමනාකරණ පද්ධති එතන ඉල්ලියමු information information security management system information security management system එන තොරතුරු ආරක්ෂණ කළමනාකරණ පද්ධති කියන්නේ information security management system සහතික ලබා දීමේ කටයුතු සිදු කරයි සහතික ලබා දීමේ කටයුතු සිදු කරයි සිදු කරයි පුද්ගලයන් සහ ආයතන මෙහි ලියාපදිංචි වීමෙන් පුද්ගලයන් සහ ආයතන මෙහි ලියාපදිංචි වීමෙන් තොරතුරු ආරක්ෂණය පුද්ගලයන් සහ ආයතන මෙහි ලියාපදිංචි වීමෙන් තොරතුරු ආරක්ෂණය සුරක්ෂිත කරගනි තොරතුරු ආරක්ෂණය සුරක්ෂිත කරගනි එගෙන මේ තොරතුරු ආරක්ෂණ කළමනාකරණ පද්ධතියෙන් කරන්නේ සහතිකණිකුත් ගන්නවා මේ ආයතනයේ නැත්නම් මෙන්න මේ ආයතනයේ තොරතුරු ආරක්ෂිතයි කිය. අතට අපේ ආයතනටත් තියෙන ආරක්ෂාවක් අපේ තොරතුරු ආරක්ෂිතයි කිය. සහතිකයක් තියෙනවා. අතට අදාළ ආයතන තමයි බැඳී ඉන්නේ. ඒකේ ආරක්ෂාව තහවුරු කිරීම සඳහා නේ ආරක්ෂාව සැපයීම සඳහා. හරි. අතට ඔයි කිව්වේ
ශ්‍රී ලංකාව තුළ ඔය තොරතුරු අන්තර්ජාලය භාවිතයේදී තොරතුරු ආරක්ෂා කරන ආයතන දෙකක්. දැන් තොරතුරු වල ආරක්ෂාව සඳහා කටයුතු කරන ආයතන දෙකක්. එකක් සර්ච් ශ්‍රී ලංකා හදිසි පරිගණක සූදානම් සංසදය. අනිත් එක ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය හදිසි පරිගණක සූදානම් සංසදය. ඊට අමතරව ICTA ආයතන එකතු වෙලා තොරතුරු ආරක්ෂණ කළමනාකරණ පද්ධතියක්. එමුනා ඉන්ෆෝමේෂන් සිකියුරිටි මැනේජ්මන්ට් සිස්ටම් එකකින් ඒගොල්ලෝ සහතික ලබා දෙන කටයුතු කරනවා. මේ තොරතුරු ආරක්ෂිතයි කියලා. හරි. ඒක මතක නම් ඒ ඇති. හරි. ඊපස්සේ දැන් අපි මේ කතා කරමින් සිටියේ තොරතුරු වමාරුවේදී අපිට තියෙන විවිධාකාරයේ ගැටලු. ඒතර අපි කිව්වා මොනවද නෛතික ගැටලු. ඊට පස්සේ අපිට තියෙන භෞතික ගැටලු, තාර්කික ගැටලු, සමහර පාරිසරික ගැටලු නේ. ওই වගේ තව පාරිසරික ගැටලු කතා කරේ නේ. හරි ඔය වගේ දේවල් කතා කරා. ඒතර අපි ඒ අතර කතා කරා හානි කරන මෘදුකාංග. නේ. අපිට තාර්කික ගැටලු වලදී හානි කරන මෘදුකාංග මොනවද? ඒ කියන්නේ ෆිෂින් වෙබ්සයිට්ස් ඊට පස්සේ වෛරස් ට්‍රොජන් හෝස් ඔය වගේ දේවල් වර්ම්ස් ඒ වගේ හරි එතකොට මේ කිව්වේ හානි කරන මෘදුකාංග දැන් අපි ඔය වගේම තව එකක් ගැන කතා කරනවා සෞඛ්‍ය ගැටලු ගැන දැන් අපි පරිගණකය භාවිතා කරද්දී ගොඩක් අය දැන් වෛරස් වලින් ගැටලු ඇති වෙනවා يعني අපිට කෙලින්ම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ පරිගණකයට හානි වෙනවා හැබැයි අපිට කෙලින්ම ගැටලුවක් ඇති වෙනවා සෞඛ්‍ය ගැටලු මගින් තොරතුරු හා සංනිවේදන තාක්ෂණයේ භාවිතයේදී අපිට ඇති වෙන කෙලින්ම දෙයක් තමයි සෞඛ්‍ය ගැටලු මොකද වැඩිපුර මේකට හේතුවක් වෙන්නේ මොකද වැරදි ඉරියව් භාවිතය. මේ වැරදි ඉරියව් භාවිතය භාවිතයෙන් දැන් ඔයා මේ වෙලාවේ මේ පුටුවක හාන්සලා වගේ නේ නැහැ ඇඳේ හාන්සලා වගේ මේක අහගෙන ඉන්නව නම් ඔය ගොඩක් කලාවට දින වැරදි ඉරියව් භාවිතයෙන් දාගන්න හදන්නේ තව විදියකට ආයිම නේ. ඔයා පුටුවක හරියට කැලින් වාඩි වෙලා ඉන්නව නම් තමයි ඔන්න නිවැරදි ඉරියව්වකින් ඔයා ඉන්නේ. ඒ වගේම ඔයාගේ ඇස් මට්ටමින් හොයිට පොඩ්ඩක් පල්ලෙහින වගේ පරිගණකයේ එහෙම නැත්නම් ජංගම දුරකථන තිරය තියෙන්න ඕනේ. ඔයා ෆෝන් එක මේ පල්ලෙහට අල්ලගෙන නම් ඉන්නේතර බෙල්ල නවාගෙන ඉන්න වෙන්නේ. නේ. ඔයාගේ පල්ලෙහින් නම් ෆෝන් එක තියෙන්නේ. ඒක හරි අපහසුවක්. ඒතර බෙල්ල නැවිලා තියෙන්නේ. ඒතර පෑයක් එක දෙකක් විතර ඔක දිහා උඹ බලන් හිටියාම ආයි බෙල්ල උස්ස ගන්න හරි අමාරුයි. නේ. ඒ අපහසුතාවය නැති වෙනවා. සමේ පුතේ සෞඛ්‍ය ගැටලු කියන එක ලොකු බලපෑමක් ඇති කරනවා. මිනිසුන්ට උතර මේ සෞඛ්‍ය ගැටලු විශේෂයෙන්ම ඇති වෙන්නේ දැන් නිකරුණේ ෆෝන් එකක් දිහා බලාගෙන ඉන්න එකම නෙවෙයි නේ ගොඩක් අය තමන්ගේ රැකියාව කරන්නේ මේ තාක්ෂණයත් එක්ක තොරතුරු හා සංවේදන තාක්ෂණය එක්ක උතර මේ රැකියාව කරද්දී පුතේ අපි හැමතිස්සම සුඛෝපභෝගී බව එන්න අපි කියන මෙයාට ඒ කියන්නේ සුඛෝපභෝගී බව ඊගොනොමික්ස් කියලා අපි කියන්නේ මේ සුඛෝපභෝගී බවත් එක්ක තමයි ගොඩක් කලර සෞඛ්‍ය ගැටලු මතුවෙන්නේ ඒ මොකද අපි හැමතිස්සෙම උත්සාහ කරනවා නිවැරදිව නෙවෙයි නිවැරදිව නෙවෙයි පහසුවෙන් පමණක් ඉන්න නිවැරදිව සහ පහසුවෙන් ඉන්නව නම් කමන්නේ නිවැරදි ඉරියව් වලින් පහසුව අපි අපි උත්සාහ කරන්නේ පහසු ඉරියව් වලින් ඉන්න ඒක නිවැරදි ඉරියව්ව නෙවෙයි බොහෝ විට ඒකයි අපිට తాවකාලිකව දැනෙන පහසු ඉරියව්වෙන් අපි ඉන්න උත්සාහ කරනවා ඒතර පහසු ඉරියව්ව නිවැරදි නැත්නම් අනේ ගොඩක් වෙලාවට නෙවෙයි අනිවාර්යෙන්ම ඔය සෞඛ්‍ය ගැටළු වලට මුහුණ දෙනවා මේ අපේට තියෙන පහසු ඉරියව් දවස් සමාන ටීවී එක බලද්දී ඔයා පුටුවක පැත්තකට ඇලවෙලා උරන් කකුලකුත් නවාගෙන නේ ටීවී එක බලනවා. හැබැයි පෑ භාගයක් විතර කතාවක් බලලා ඉවරුන වෙනකොට ආයේ පුටුවෙන් නැගිටින කකුල දිග අරගන්න බෑ. නේ අනිත් අතින් අල්ලලා කකුල දිග අරින්න ඕන සමහර අය. එයි එකයි එකම ඉරියව්වෙන් තිබිලා වැරදි ඉරියව්වෙන් තද වෙලා නැවිලා තියෙන්නේ. හරි අමාරුයි. නේ දිග අරගත්තත් එකපාර නැගිට ගන්න බෑ. නේ සමහර අය කොන් දල්ලාගෙන නැගිටින්නේ ඇයි වැරදි ඉරියව්වෙන් හිටියේ හැබැයි ඔයාට සමහර එක පහසු ඇති ඒ වෙලාවේ හැබැයි ඔක දිගින් දිගටම භාවිතා කිරීම නිසා ඔයාට තියෙන සෞඛ්‍ය ගැටලු වලට සමහර ලාවට කාලාන්තරයක් ප්‍රතිකාර කරන්න වෙනවා නේ දිගින් දිගටම ඔය වැරදි ඉරියව් භාවිතා කිරීම නිසා ඔයාට ඇතිවන සෞඛ්‍ය ගැටලු වලට ලොකු කාලයක් ප්‍රතිකාර කිරීමට සිද්ධ වෙනවා ලොකු කාලයක් අපි ඒ වෙනුවෙන් වැය කරන්න වෙනවා සාමාන්‍ය ප්‍රති මේ රැකියාවන් නිර්මාණය වෙන්නේ ශ්‍රමිකයාට ගැළපෙන විදියට නිර්මාණය විය යුත්තේ එහෙම රැකියාවක් නිර්මාණය වෙනවා නම් නිර්මාණය විය යුත්තේ ශ්‍රමිකයාට ගැළපෙන පරිදි يعني මිනිස්සුන්ට ගැළපෙන පරිදි හැබැයි වර්තමානයේ බොහෝ රැකියාවන් වලට ගැළපෙන පරිදි මිනිස්සු හැඩගැහෙනවා වර්තමානයේ වෙනකොට රැකියාව ශ්‍රමිකයාට ගැළපෙන පරිදි නිර්මාණය වෙන්නේ නැහැ රැකියාවට
මිනිස්සු හැඩගැහෙනවා. එතන මේ රැකියාවට ගැලපෙන පරිදි මිනිස්සු හැඩගැහෙන්න ගියාම මේ අදාළ සේවකයන් හැඩගැහෙන්න ගියාම අන්න විවිධාකාරයේ ගැටලු මතුවෙනවා. නේ විවිධාකාරයේ ගැටලු මතුවෙනවා. එතකොට මේ සෞඛ්‍ය ගැටලු ගොඩක් වෙලාවට ඇති වෙන්නේ. ඒ කියන්නේ අපිට විවිධාකාරයේ හානි. සම සෞඛ්‍ය ගැටලු මොනවද? ඒ වළක්ව ගන්න මොනවද ගන්න තියෙන ක්‍රියාමාර්ග කියන එක අපිට ගොඩක් වැදගත්. මොකද අර වර්තමානයේ කියවම තොරතුරු වලට ආරක්ෂාවදී ආරක්ෂාවට ගැටලු මතුවෙනවා වගේම මිනිසුන්ගේ සෞඛ්‍යයට එරෙහිව ගැටලු මතුව සෞඛ්‍යයට ගැටලු මතුවෙනවා. උතර ඒක හරිම භයානකයි. එසයි සෞඛ්‍ය ගැටලු වලින් තොරව අපි පරිගණකය භාවිතා කරන්නේ කොහොමද කියන එක පිළිබඳව අවධානය යොමු කළ යුතු වෙනවා. හරි. සෞඛ්‍ය ගැටලු වලින් තොරව පරිගණක කොහොමද භාවිතා කරන්නේ? එතකොට ඒකට අපි බලන්න ඕන අපිට ඇතිවන සෞඛ්‍ය ගැටලු මොන වගේවද කියලා. නේ? අපිට ඇතිවන සෞඛ්‍ය ගැටලු මොන වගේවද? එතකොට අපිට ඇතිවන සෞඛ්‍ය ගැටලු තියෙන අපිට ගොඩක් කලකට මේ මාංශ පේශීන් සහ අස්ථි ආශ්‍රිතව ඇතිවන ගැටලු. ඒ කියන්නේ පුතේ අපි වැරදි ඉරියව් වලින් පරිගණකය ජංගම දුරකථනය එහෙම නැත්නම් අන්තර්ජාලය භාවිතා කරද්දී මේ මාංශ පේශී සහ අස්ථි ආශ්‍රිතව ගැටලු ඇති වෙනවා. يعني කොන්දේ අමාරු, ඔය බෙල්ලේ අමාරුනේ, අතපය වේදනාව ඒවත්. ඒත් මාංශ පේශී සහ අස්ථි ආශ්‍රිතව ගැටලු ඇති වෙන්නේ ගොඩක් වෙලාවට අර වැරදි රියව් වලින් පරිගණකය භාවිතය වගේම නොනවත්වා පරිගණක භාවිතය. නොනවත්වා පරිගණක භාවිතය. ඒ කියන්නේ පුතේ ගොඩක් වෙලාවට කියනවා අකණ්ඩව පැය 4ක් විතර පරිගණක භාවිතා කරනවා නම් එයාට බොහෝ විට සෞඛ්‍ය ගැටලු ඇතිවීමේ හැකියාව තියෙනවා. ඒතර ගොඩක් අය නිවැරදි ඉරියව් අනුගමනය කරන්නේ නැහැ. ඔය අකණ්ඩව පැය 4කට වඩා වැඩි කාලයක් නම් 4ක් විතර පරිගණක භාවිතා කරනව නම් ඔයාට සෞඛ්‍ය ගැටලු ඇතිවීමේ වැඩි අවදානමක් තියෙනවා. වැඩි අවදානමක් තියෙනවා. ඒතර එහෙම එක සෞඛ්‍ය ගැටලුවක් තමයි කිව්වේ. අර මාංශ පේශී සහ අස්ථි ආශ්‍රිතව ඇතිවන ගැටලු. මාංශ පේශී සහ අස්ති ආශ්‍රිතව ඇතිවන ගැටලු මතක තියාගන්න ඕනේ. එතකොට මේ ඊට අමතරව තව එකක් තමයි පුනර්වර්ති ආතති පීඩා කියලා කියනවා. දැන් මාංශ පේශී සහ අස්ති ආශ්‍රිතව ගැටලු ඇති වෙනවා. මෙතනදී අපේ කොන්දේ අමාරු, බෙල්ලේ අමාරු ඒ වගේ. පුනර්වර්ති ආතති පීඩා මොන RSI repetitive stress injuries කියලා. එතන පුනර්වර්ති ආතති පීඩා කියලා කියන්නේ පුතේ එකම කාර්යයක දිගින් දිගටම නිරත වීමේදී එකම කාර්යයක දිගින් දිගටම නිරත වීමේදී ඇතිවන පීඩා. උතුර අපි පීඩාව ඇතිවන ස්ථානය ප්‍රති විශේෂයෙන් සඳහන් කරන මේ උරහිසේ ඉඳගෙන අපේ ඇඟිලි තුඩු දක්වා ඇතිවන ආබාධ වලට අපින පුනර්වර්ති ආතති පීඩා. මේකත් එකම කාර්යයක දිගින් දිගටම නිරත වීමේදී උරහිසේ ඉඳගෙන අපේ ඇඟිලි තුඩු දක්වා ඇතිවන වේදනාව නේ ඒ වගේ දේවල් අපි කියනවා පුනර්වර්ති ආතති පීඩා කියලා. පුනර්වර්ති පුනර්කරණය දන්නවනේ. එකම කාර්යයක් නැවත නැවත කරනවා නේ ඒ වගේ. එතන පුනර්වර්ති ආතති පීඩාවක් කියන්නේ එකම කාර්යයක දිගින් දිගටම නිරත වීමේදී අපිට ඇතිවන ආබාධ අපි කියනවා පුනර්වර්ති ආතති පීඩා කියලා. repetitive stress injuries කියලා RSI කියලා කැටියෙන් කියනවා. හරි. එතන ඒකදී අපිට එහෙම ඇති වෙන්නේ අපි පරිගණකය භාවිතයේදී නිවැරදි ඉරියව් අනුගමනය නොකිරීම. හරි. يعني මවුස් එක හරි ක්‍රමයට අල්ලගෙන ඉන්නේ නැහැ. කීබෝඩ් එක හරියට භාවිතා කරන්නේ නැහැ. නේ? අපි පුටුවේ හරියට හේත්තු වෙලා කෙලින් ඉන්නේ නැහැ. මේ විවිධාකාර වැරදි ඉරියව් නිසා අපිට පුනරවර්ති ආතති පීඩාවන් ඇතිවීමේ හැකියාව තියෙනවා. හරි. අපි ලියමු මාතෘකාවක්. තොරතුරු හා sannivedana තාක්ෂණය. තොරතුරු හා sannivedana තාක්ෂණය භාවිතයට ආවේනික නෑ නදුනි අපි ක්ලාස් එක තාම පටන් ගත්තේ නෑ ෆිසිකල් ක්ලාසස් අපි රිවිෂන් ක්ලාස් එකක් විදිහට තමයි නේද පේපර් ක්ලාස් එකක් විදිහට නෑ ක්ලාස් එක කරගෙන යන්නේ ඉස්සරහට හරි මම එක කියන්නම් මේ පාඩම කොහොමත් ඔන්ලයින් ඉවර කළා එතනින් එහාට රිවිෂන් එකක් විදිහට කරගෙන යනවා ක්ලාස් එක ලියමු තොරතුරු හා සංනිවේදන තාක්ෂණයට ආවේන භාවිතයට ආවේනික සෞඛ්‍ය ගැටලු කියලා මාතෘකාව තොරතුරු හා සංනිවේදන තාක්ෂණය භාවිතයට ආවේනික සෞඛ්‍ය ගැටලු
එතන යටින් ලියමු රැකියාවන් නිර්මාණය විය යුත්තේ රැකියාවන් නිර්මාණය විය යුත්තේ ශ්‍රමිකයාට ගැළපෙන පරිදි වේ ශ්‍රමිකයාට ගැළපෙන පරිදි වේ ශ්‍රමිකයාට ගැළපෙන පරිදි වේ නමුත් ශ්‍රමිකයා රැකියාවට ගැළපෙන පරිදි හැඩගැසීමෙන් ශ්‍රමිකයා රැකියාවට ගැළපෙන පරිදි හැඩගැසීමෙන් රැකියාවට ගැළපෙන පරිදි හැඩගැසීමෙන් විවිධ රෝගාබාධවලට ලක්විය හැකි වේ විවිධ රෝගාබාධවලට ලක්විය හැකි වේ අලුච්ඡේදකින් ලියමු අලුච්ඡේදකින් තාක්ෂණය කෙරෙහි මිනිසා වැඩි නැඹුරුවක් දැක්වීම නිසා තාක්ෂණය කෙරෙහි මිනිසා වැඩි නැඹුරුවක් දැක්වීම නිසා සහ අකණ්ඩව පැය 4කට වැඩි කාලයක් අකණ්ඩව පැය 4කට වැඩි කාලයක් නොනවත්වා පරිගණක භාවිතය නිසා නොනවත්වා පරිගණක භාවිතය නිසා නොනවත්වා පරිගණක භාවිතය නිසා විවිධ සෞඛ්‍ය ගැටලුවලට මුහුණ දීමට සිදු විය හැක එවැනි ගැටලු කිහිපයක් පහත දැක්වේ පළවෙනි එක මාංශ පේශී සහ අස්ථි ආශ්‍රිත ගැටලු පළවෙනි එක හරි ඒක යටතේ අපි පොඩි වාක්‍යයක් ලියා ගන්නවා නොනවත්වා වැරදි ඉරියව්වලින් පරිගණක භාවිතය නිසා ශරීරයේ විවිධ ස්ථානවල මාංශ පේශී හා අස්ථි ආශ්‍රිතව
ඇතිවන විවිධ වේදනාවන් මාංශ පේශී හා අස්ථි ආශ්‍රිතව ඇතිවන විවිධ වේදනාවන් මෙලෙස හැඳින්වේ. ඇතිවන විවිධ වේදනාවන් මෙලෙස හැඳින්වේ. මෙලෙස හැඳින්වේ. හරි. මේ වැරදි ඉරියව් භාවිතය තමයි ප්‍රධාන හේතුව. හරි. ලියා ගන්න බැරුව නම් මට කියන්න ඕනි. ඇතිවන විවිධ වේදනාවන් මෙලෙස හැඳින්වේ. හරි. ඊට පස්සේ ලියමු පුතේ දෙවැනි එක. පුනර්වර්ති ආතති පීඩා. පුනර්වර්ති ආතති පීඩා. අපි යාට කෙටියෙන් කියනවා RSI කියලා. රෙපිටිටිව් ස්ට්‍රෙස් ඉන්ජරිස් කියලා RSI. පුනර්වර්ති ආතති පීඩා. හරි. ඒකේ අර්ථය ලියමු. පුනර්වර්ති ආතති පීඩා කියලා. වැරදි ඉරියව් වලින් ලිමු. වැරදි ඉරියව් වලින් එකම කාර්යයක වැරදි ඉරියව් වලින් එකම කාර්යයක දිගින් දිගටම වැරදි ඉරියව් වලින් එකම කාර්යයක දිගින් දිගටම නිරත වීමේදී නිරත වීමේදී උරහිසේ සිට ඇඟිලි තුඩු දක්වා يعني අතේ ඇඟිලි හොඳේ උරහිසේ සිට මෙහෙමලි උරහිසේ සිට අතේ ඇඟිලි තුඩු දක්වා උරහිසේ සිට අතේ ඇඟිලි තුඩු දක්වා ඇතිවන වේදනාව ඉදිමුම යනාදිය ඉදිමීම ඉදිමුම යනාදිය මෙලෙස හැඳින්වේ. ඉදිමුම යනාදිය මෙලෙස හැඳින්වේ. හරි. එනමුතේ වැරදි ඉරියව් භාවිතය තමයි ඒකට හේතුව. අතර මතක තියාගන්න ඕනේ පුනර්වර්ති ආතති පීඩා කියලා කියන්නේ අපේ උරහිසේ ඉඳගෙන අතේ ඇඟිලි තුඩු දක්වා ඇතිවන ආබාධ වලට. يعني උරහිසේ ඉඳගෙන අපේ ඇඟිලි තුඩු දක්වා ඇතිවන ඉදුමම වේදනාව සමට ඒ ස්තන තද ගතිය ඕකට අපි කියනවා පුනර්වර්ති ආතති පීඩා. අතර යායට එහෙම වෙන්න හේතුව තමයි එයා දිගින් දිගටම වැරදි ඉරියව් භාවිතය. මේ නොනවත්තා වැරදි ඉරියව් වලින් තමයි යා පරිගණක භාවිතා කරලා තියෙන්නේ. එතකොට මේ වගේ ආබාධ ඇතිවීමේ හැකියාව තියෙනවා. හරි. ඔය අපි කිව්වේ රෝග ලක්ෂණ දෙකක්. උතර විභාගෙදී අහවි මේ පරිගණක භාවිතයේදී ඇතිවන සෞඛ්‍ය ගැටලු මොනවාද? වෙන සෞඛ්‍ය ගැටලු. විවිධාකාර ආබාධ තියෙනවා. මාංශ පේශී සහ අස්ථි ආශ්‍රිතව ගැටලු. පුනර්වර්ති ආතති පීඩා. ඒවල යන්න පුළුවන්. හරි. ඊට අමතරව අපි තව කතා කරනවා කාපල් ටනල් සින්ඩ්‍රෝම් කියලා. කාපල දෝනා සහ ලක්ෂණය. දැන් කපාල කියලාත් කියනවා. දැන් කාපල දෝනා සහ ලක්ෂණය. ඒතර කාපල් ටනල් කියන්නේ මේ මැණික් කටුව සහ මේ අත්ල ආශ්‍රිතව ඇතිවන ආබාධ. කාපල් ටනල් සින්ඩ්‍රෝම්. හරි. මේවදී අපි පරිගණකයේ භාවිතයේදී අපේ මේ මැණික් කටුව සහ අත්ල ආශ්‍රිතව ඇඟිලි තුඩු මේ අල්ල ආශ්‍රිතව ඇතිවන ආබාධ වලට අපි කියනවා කාපල දෝනා සහ ලක්ෂණය. අතරේ මැණික් කටුව සහ අල්ල භාවිතා කරමින් ඉති අපි වැඩිපුර හසුරවන්නේ මවුස් එක සහ යතුරු පුවරුව. නේ මවුස් එක සහ කීබෝඩ් එක. නේ මවුස් කීබෝඩ් කියන දෙක. අපි කියන මවුස් එක සහ යතුරු පුවරුව කියන දෙක. අතර මේ මවුස් එකයි කීබෝඩ් එකයි වැරදි ඉරියව් වලින් භාවිතය නිසා තමයි අපිට අපේ ගොඩක් වෙලාවට මේ කාපල දෝනා සහ ලක්ෂණය කියන රෝගී තත්ත්වය ඇති වෙන්නේ. ඒ කියන්නේ මේ මැණික් කටුව සහ අපේ අත්ල ආශ්‍රිතව ඇතිවන ආබාධයන් ඇති වෙන්නේ මෙන්න මේ යතුරු පුවරුව සහ මූසිකය වැරදි ඉරියව් වලින් භාවිතය නිසා. මතක තියාගන්න ඕනේ යතුරු පුවරුව සහ මූසිකය වැරදි ඉරියව් වලින් භාවිතය නිසා. අපි ලියමු ඊළඟ එක කාපල දෝනා සහ ලක්ෂණය. කාපල
දෝනා සහ ලක්ෂණය. අපි යාට ඉංග්‍රීසියෙන් කියනවා පුතේ. මේක මතක නැතත්කම නෑ මම මේ නිකන් කියන්නේ කාපල් ටනල් සින්ඩ්‍රෝම් කියලා. කාපල් ටනල් සින්ඩ්‍රෝම්. මෙහෙම අකුරුවන්. කාපල් ටනල් සින්ඩ්‍රෝම්. කාපල් කියන්නේ කාපල දෝනා සහ ලක්ෂණය කියන එක මේ කියන්නේ. මතක තියාගන්න කාපල දෝනා සහ ලක්ෂණයදී මේ මැණික් කටුව සහ අත්ල ඒ වගේම ඇඟිලි ආශ්‍රිතව ඇතිවන ආබාධ වලට තමයි අපි කියන්නේ කාපල දෝනා සහ ලක්ෂණය කියලා. හරි. ගොඩක් වෙලාවට වෙන්නේ දැන් සමහර අයට පුතේ ඔය කියන්නේ කීබෝඩ් එකේ ඔය ඩේටා එන්ටර් කරන අයින වෙළඳ ආයතන වල එහෙම. ඔතන ඒගොල්ලෝ කරන්නේ අර ඇඟිලි කීපයක් භාවිතා කරමින් බිල් එහෙම ටයිප් කරනවා. දවස පුරාම කරන්නේ ඒක තමයි ඒගොල්ලෝ. ඒතර යාලා ගොඩාක් කල් ලෝක භාවිතා කරන ඇඟිලි කීපයක් තමයි හැමදෙස්සෙම වැඩ කරන්නේ. මේ ඇඟිලි වල හිරි වැටි සමහර වේදනාවක් නැති වෙන්න පුළුවන්. ද රෙස්ට් එකක් නැතුව විවේකයක් නැතුව දිගින් දිගටම වැඩ කිරීම නිසා තමයි වැඩිපුර ඒක වෙන්නේ. හරි. ඇඟිලි සමහර අත්ල දිගාරින්න නවන්න බෑ හිරි වැටිලා වගේ තියෙනවා එහෙම වෙන්න පුළුවන්. හරි ආබාධ. ඒතර ඒව තමයි කාපල දෝන සහ ලක්ෂණය කියලා කියන්නේ. සර මැණික් කටුව හරි දෙන්න ගන්නවා. ඉතින් යතුරුපුවරුවයි මැණික් කටුවයි හරි කෙලින් තියෙන්න ඕනි. එහෙම නැත්නම් අපේ අත්ත මෙහෙම නැවිලා එහෙම තිබුණොත් එම් භාවිතා කරද්දී උඩට හෝ පල්ලෙහාට එතකොට අපිට විවිධාකාරයේ ආබාධ ඇති වෙන්න පුළුවන්. හානි ඇති වෙන්න පුළුවන්. හරි. පිළියමු. මැණික් කටුව හා අතේ ඇඟිලි ආශ්‍රිතව මැණික් කටුව හා අතේ ඇඟිලි ආශ්‍රිතව ඇතිවන හිරිවැටීම වේදනාව යනාදිය ඇතිවන හිරිවැටීම වේදනාව යනාදිය කියලා ඕනේ. හිරිවැටීම වේදනාව කාපල දෝනා සහ ලක්ෂණේ නම් වේ. කාපල දෝනා සහ ලක්ෂණේ නම් වේ. කාපල දෝනා සහ ලක්ෂණේ නම් වේ. එතනටම යතුරු පුවරුව සහ මූසිකය නිවැරදිව භාවිතා නොකිරීම මෙයට ප්‍රධාන හේතුවක් වේ. නිවැරදිව භාවිතා නොකිරීම මෙයට ප්‍රධාන හේතුවක් වේ. හරි. ඊළඟට දෙන පොතේ ඊළඟේ පරිගණක දෘෂ්ටි සහ ලක්ෂණය කියලා. මේ පරිගණක කියන්නේ කම්පියුටර් විෂන් සින්ඩ්‍රෝම්. ඉස්සෙල්ලා කිව්ව කාපල් ටනල් සින්ඩ්‍රෝම් කියලා එකක්. මේ කම්පියුටර් විෂන් සින පරිගණක දෘෂ්ටි සහ ලක්ෂණය. ඒ කියන්නේ අපේ පරිගණකේ අපි දිගින් දිගටම භාවිතයේදී අපේ ඇස්වල ඇතිවන ආබාධ වලට අපි කියනවා පරිගණක දෘෂ්ටි සහ ලක්ෂණය කියලා. ඒ කියන්නේ පුතේ අපි පරිගණක තිරයට ඕනට වඩා ලඟ වෙලා එහෙම නැත්නම් පරිගණක තිරයේ දීප්තිය ගොඩාක් වැඩි කරගෙන නැත්නම් ෆෝන් එකේ දීප්තිය ගොඩක් වැඩි කරගෙන දැන් සමහර වෙලාවට දවල්ට නම් ෆෝන් වල බ්‍රයිට්නස් එක හොඳට පේන්නේ නැහැ මොකද එළියේ ආලෝකය වැඩි නිසා. හැබැයි අපි බ්‍රයිට්නස් වැඩි කරොත් උඩරිම ෆෝන් එකේ රෑටත් එහෙමම බලනව නම් බ්‍රයිට්නස් එක උඩරිම වැඩි රෑට ඇස්වලට එක අමාරු. රෑට කළුවරයි අවට පරිසරය. එතකොට අපිට ෆෝන් එකේ බ්‍රයිට්නස් එක වැඩි අමාරුයි දරා ගන්න. සපොත ඒ වගේ වුණොත් එහෙම අපේ ඇස්වලට විවිධාකාරයේ හානි ඇති වෙන්න පුළුවන්. අතර එහෙම ඇතිවන හානි වලට අපි කියනවා ඇස් වලට ඇතිවන ආබාධ වලට අපි කියනවා පරිගණක දෘෂ්ටි සහ ලක්ෂණය කියලා. කම්පියුටර් විෂන් සින්ඩ්‍රෝම් කියලා. අතර ඇස් පුතේ සමහර ඇස් රතු වෙනවා. ඇස් කසන්න ගන්නවා වියලීම නිසා. දැන් අපි පරිගණක භාවිතා කරද්දී එම අපේ ඇස් පිය ගැසීමේ වේගය ටිකක් අඩු වෙනවා. අපි ටීවී එක දිහා බලන් ඉන්නකොටත් එහෙමයි. සාමාන්‍ය වෙලාවක ඇස් පිය ගන්නවට වඩා ඇස් පිය ගැසීමේ වේගය අඩු වෙනවා.
ඇස්පිය ගැසීම මේ වේගය අඩු වෙනවා කියන්නේ පුතේ අපේ ඇස්වලට යන කඳුළු ප්‍රමාණය අඩු වෙනවා. හරි. උතර ඇස්වල විවිධ දූවිලි එහෙම තැන්පත් වුණොත් එහෙම අර කඳුළු වෙන්නේ නැහැ. එන ප්‍රමාණය අඩුයි. එස ඇස් වියලීම ඇස් කසන්න ගන්නවා වගේ පුළුවන්. එහෙම වෙන්න පුළුවන්. එස ඇස්පිය ගැසීමේ වේගය සාමාන්‍ය පරිදි පවත්වගෙන යනවා නම් ඔය දේ වෙන වෙනවා අඩුයි ගොඩක්. මොකද ඇස්වල කඳුළු වෙද්දි දූවිලි ඒවා මෙව තියෙනවා නම් ඒව ඉවත් වෙනවා. එහෙම. උතර කම්පියුටර් විෂන් සින්ඩ්‍රෝම කියන්නේ පරිගණක දෘෂ්ටි සහලක්ෂණ ඇති වෙන්නේ පරිගණක දෘෂ්ටි සහලක්ෂණ ඇති වෙන්නේ මේ දිගින් දිගටම වැරදි ඉරියව් වලින් නේද බ්‍රයිට්නස් ගොඩාක් වැඩි කරලා එහෙම නැත්නම් ගොඩක් ස්ක්‍රීන් එකට ලං වෙලා පරිගණක භාවිත කරනව නම් මේ ඇස්වල විවිධාකාරයේ ආබාධ ඇතිවීමේ හැකියාව තියෙනවා හරි ඒතර වෙන්නේ වැඩිපුර ඇස්වලින් කඳුළු වැඩිපුර එන්න ගන්නවා නිකරුණේ ඊට පස්සේ ඇස් රතු වෙනවා ඇස් වියලෙනවා කසන්න ගන්නවා සමහර දිත්ත දෘෂ්ටිය කියලා කියන්නේ ඩබල් වෙලා පේන්නේ මොනවා හරිද එන බොඳ වෙලා වගේ පේන්න ගන්න නේ දිත්ත දෘෂ්ටිය ඔතන එහෙම මොනවද තියෙන්නේ මේ කියන්නේ පරිගණකයේ වැරදි ඉරියව් වලින් භාවිතා කිරීමේදී ඇස් වල ඇතිවන ආබාධ එහෙම ගොඩක් ආබාධ ඇති වෙනවා ගොඩක් අය කණ්ණාඩි පළඳිනවා නේ පරිගණකයේ භාවිතා කරද්දීම කණ්ණාඩියක් මුලින්ම පළඳිනවා නම් හොඳයි ඒ කියන්නේ අර ස්ක්‍රීන් එකෙන් එන හානිකර කිරණ වලින් එහෙම ආරක්ෂා කරගන්න නම් බ්‍රයිට්නස් එකෙන් ආරක්ෂා වෙන්න එතකොට අපිට ඕන නම් පුළුවන් පරිගණකයේ වන ස්ටිකර් එකක් අලව ගන්න. එහෙම ස්ටිකර්ස් තියෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් අර ගාඩ් එකක් ස්ක්‍රීන් ගාඩ් එකක් දාගන්න. මේ ස්ක්‍රීන් එකේ ගාඩ් එකක් දාන්න අඳුරු පැහැති එකක් කරන්න. බ්‍රයිට්නස් අඩු කරන්න බැරි නම්. එහෙම නැත්නම් අපි තිරයේ බ්‍රයිට්නස් එක විභේද දීප්තිය අඩු කරලා ඕන බලන්න. තිරයේ දීප්තිය අඩු කරලා බලන්න ඕන. නැත්නම් අපේ ඇස් වලට ටික කලක් යද්දී අනිවාර්යෙන් හානි පැමිණෙනවා. හරි. ලියමු. පරිගණක දෘෂ්ටි සහලක්ෂණය පරිගණක දෘෂ්ටි සහලක්ෂණය අපි යාට කියනවා නම කම්පියුටර් විෂන් සින්ඩ්‍රෝම් කියලා කම්පියුටර් විෂන් සින්ඩ්‍රෝම් පරිගණක දෘෂ්ටි සහ ලක්ෂණය හරි එතන යටින් ලියමු කම්පියුටර් විෂන් සින්ඩ්‍රෝම් කියලා නොකඩවා වැඩි කාලයක් පරිගණකය භාවිතා කිරීම නිසා නොකඩවා වැඩි කාලයක් පරිගණකය භාවිතා කිරීම නිසා ඇස්වල ආසාත්මිකතාවයන් ඇස්වල ආසාත්මිකතාවයන් ඇති විය හැක ඇස්වල ආසාත්මිකතාවයන් ඇති විය හැක මෙහිදී ඇස් වියලීම ඇස් කැසීම ඇස් රතුවීම නේද විහිළු කළා නෙවෙයි හොඳ ඇස් රතුවීම කඳුළු ගැලීම දිත්ව දෘෂ්ටිය යන දිත්ව දෘෂ්ටිය යන රෝග තත්වයන්ට පත්විය හැක රෝග තත්වයන්ට පත්විය හැක හරි ඊට අමතරව පුතේ දැන් ඔය කිව්වේ පරිගණක දෘෂ්ටි සහ ලක්ෂණය. ගොඩක් අය පරිගණක එක්ක වැඩ කරාම අර දීප්තිය වැඩි ඇස් වලට ඇතිවන ආබාධත් එක්ක සමහර අයට ඔළුවේ කැක්කුම හිස කැක්කුම කඩ ගන්නවා. ඒ නිසා මේ අර අකණ්ඩව විශාල කාලයක් පරිගණකයේ භාවිත කිරීම නිසා ඇතිවන තව ආබාධයක් තමයි හිස කැක්කුම. උතර ඒක ගැන විශේෂයෙන් අපි ලියන්න දෙයක් නැහැ. ඊට අමතරව සමහර ස්ට්‍රෙස් එක ආතතිය. එතකොට මේ දිගටම පරිගණකයත් එක්ක වැඩ කරනකොට
ගොඩක් අය පරිගණකයේ ඉන්නේ යාළුවෝ එක්ක කතා බහක් ලොකුවට නැහැ වැඩ කරගෙන යනවා නේ පරිගණකයේ තුල. ඔතන එයාට පුතේ අර තමන්ගේ අදහස් එළියට දාන්න නැත්නම් අනෙක් අයක එක දුක සතුට බෙදා ගන්න එහෙම කියන අවස්ථාව ගොඩක් අඩුයි පරිගණකම එක්ක වැඩ කරන අයට. දිගින් දිගටම මේගොල්ලෝ පරිගණකයේ එක්කම වැඩ. එසම ස්ට්‍රෙස් එකක් තමන්ගේ රැකියාවේ සමහරට තමන් වැඩ කරන එක ස්ට්‍රෙස් ආතතියක් ඇති වෙන්න පුළුවන්. ඔතන මේ ආතතිය නිසා සමහර රට හිස එකක් වුම් වගේ ඇති වෙනවා. එහෙම නැත්නම් කෑම අරුචිය නේ වගේ විවිධ රෝගාබාධයන් ඇති වෙන්න පුළුවන් ආතතිය නිසා. ආතතියේ මේ ස්ට්‍රෙස් දැන් අර සමහර ස්ට්‍රෙස් දැන් වාට විභාගයේ සමහරට ලං වෙද්දි නැත්නම් වාර විභාගයේදී ස්ට්‍රෙස් එක වැඩි. ඒ කියන්නේ ආතතිය වැඩි. ඔයා පාඩම් කළා නැත්නම් තමයි වැඩිපුර ඒක වෙන්නේ. නේ පාඩම් කළා සාමාන්‍ය විදිහට පාඩම් කළා කියලා නම් ප්‍රශ්නයක් නෑ. නේ. ඒතර මේ ස්ට්‍රෙස් වැඩි නම් ආතතිය වාට වැඩි නම් වැඩි නිකන් පීඩනයක් වගේ. වැඩි වුණොත් එහෙම වාට තියෙන දේවල් ටිකවත් පාඩම් කරගන්න බෑ තියෙන කාලෙන් වා. සර් කල්ැතු පාඩම් කරගෙන ක්‍රමානුකූල වෙන්න ඕනේ ඒකයි. අන්තිම මොහොතේ පාඩම් කරනවා කියලා හිතුවාම තමාට තියෙන පාඩම් කරන්න තියෙන ප්‍රමාණය දැක්කම බය වෙනවා. නේ. ඒතර මේ ආතතිය ගොඩක් වෙලාවට ඇති වෙනවා පුතේ පරිගණක භාවිතයේදී. එහෙම ඇති වෙන්නේ නම් ඒගොල්ලෝ පරිගණක එක්කමයි වැඩ කරන්නේ. වැඩි කාත් එක්කවත් කතා බහක් කරන අවස්ථාවකුත් නෑ. නේද? අදහස්ව මාරු කර ගැනීමක් කරන්න. ඒතර පරිගණක එක්කම වැඩ කරද්දී තමන්ට ආතතියක් ඇති වෙන්න පුළුවන්. ඒතර ආතතිය ඇති වීමේදී ගොඩක් වෙලාවට කෑම කන්න සමහරට කැමැත්තක් නෑ. සමහර නින්ද යන්නේ නෑ හරියට. නේ? ඒ වගේ. ඔයාලට නම් ඒක නම් කිසි ගැටලුවක් නැතුව ඇති. නේ නින්ද යන එක. හරි. දැනුත් එහෙම නිදි දන්නේ. හරි. ඒ වගේ විවිධාකාරයේ රෝග ලක්ෂණ පෙන්වුම් කරනවා. ආතතිය ස්ට්‍රෙස් කියන එක නිසා. ලියමු අපි ඊළඟට හිසේ කැක්කුම. හිසේ කැක්කුම. ඒකේ අර්ථය මොකුත් ලියන්නේ නැහැ. හිසේ කැක්කුම. ඊළඟ එක ආතතිය. ආතතිය. කියන්නේ ස්ට්‍රෙස්. එතන යටින් පොඩ්ඩක් ලියමු. කාර්ය බහුල බව සහ කාර්ය බහුල බව සහ රැකියා වටපිටාව කාර්ය බහුල බව සහ රැකියා වටපිටාව රැකියා වටපිටාව ආතතියට හේතු සාධක වේ. රැකියා වටපිටාව ආතතියට හේතු සාධක වේ. හේතු සාධක වේ. මෙහිදී නින්ද නොයාම නින්ද නොයාම ආහාර අරුචිය කියන්නේ ආහාර වල රුචියක් නැහැ. ආහාර අරුචිය අධික වෙහෙසකාරී බව වැනි. ආහාර අරුචිය අධික වෙහෙසකාරී බව. අධික වෙහෙසකාරී බව වැනි ලක්ෂණ පෙන්වුම් කරයි. අධික වෙහෙසකාරී බව වැනි ලක්ෂණ පෙන්වුම් කරයි. හරි. ඔය කිව්වේ පුතේ පරිගණක භාවිතයේදී අපිට ඇතිවන රෝග කිහිපයක්. ඉතින් අපි කිව්වා මාංශ පේශී සහ අස්ථි ආශ්‍රිත ගැටලු. ඊට පස්සේ කාපල් ටනල් සින්ඩ්‍රෝම් කාපල දෝනා සහ ලක්ෂණය. يعني මේ අත්ල සහ ඇඟිලි තුඩු මැණික් කටු අත්ල සහ ඇඟිලි ආශ්‍රිතව ගැටලු. ඊට පස්සේ කිව්වා පුනරවර්ති ආතති පීඩා. ඒ කියන්නේ රෙපිටිටිව් ස්ට්‍රෙස් ඉන්ජරිස් කියලා එකකාරයක දිගින් දිගටම තවීමේදී උරහිසේ සිට අතේ ඇඟිලි තුඩු දක්වා ඇතිවන ආබාධ. ඊට පස්සේ අපි කතා කරා කම්පියුටර් විෂන් සින්ඩ්‍රෝම් පරිගණක දෘෂ්ටි සහ ලක්ෂණය. ඒ කියන්නේ පරිගණක දිගින් දිගටම භාවිතා කිරීමේදී ඇස්වල ඇතිවන ආබාධ. පස්සේ හිසේ කැක්කුම. ඊට පස්සේ ආතතිය. ඒ වගේ රෝගාබාධ ගොඩක් ඇති වෙන්න පුළුවන් පරිගණකයේ වැරදි ඉරියව් වලින් භාවිතා කිරීමෙන්. එන්න පරිගණකය අකණ්ඩව විශාල කාලයක් භාවිතා කිරීම නිසා මේ වගේ රෝගාබාධ ඇති වෙන්න පුළුවන්. ඒතර මෙහෙම රෝගාබාධ ඇති වෙලා ඒවට ප්‍රතිකාර ගන්නවට වඩා හොඳයි රෝගාබාධ ඇති වෙන්න තියෙන ඉඩ වළක්වා ගන්න එක. ඉතින් රෝගාබාධ ඇති වෙන්න තියෙන ඉඩ වළක්වා ගන්න නම් පුතේ අපි කරන්න ඕනේ
පරිගණක භාවිතයේදී නිවැරදි ඒ කියන්නේ ක්‍රමවත් පිළිවෙලකට පරිගණකය භාවිතා කරන්න ඕනේ. නැත්නම් නිවැරදි ඉරියව් භාවිතා කිරීම කරන්න ඕනේ. ඒතර පරිගණකය භාවිතයේදී අපි අනුගමනය කළපු කළ යුතු නිවැරදි ඉරියව් මොනවද කියන එක පිළිබඳව අපිට අවබෝධයක් අවශ්‍යයි. පරිගණකය භාවිතයේදී අපි අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් මොනවද කියන එකට අපිට අවබෝධයක් වමනා වෙනවා. දැන් මේ 11 වසරේ අන්තිම පොත් පාඩමේ තමයි තියෙන්නේ පරිගණකය භාවිතයේදී අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් කියලා. ඒ කියන්නේ ඔයාලා අවුරුදු දෙකක් ICT ඉගෙනගෙන උන අන්තිමටම කියනවා මෙච්චර කල් මේ ඉරියව් වෙන් හිටියනම් හොඳයි කියලා. ඔතන මේක අන්තිමට කියලා වැඩක් නැහැ නේ ඇත්තටම. අනේ ඒක නිසා මේ පාඩමේ තියෙන මේ කොටස දාලා තියෙනවා 6 වසරේ පොතට. ඔතන 6 වසර ළමයි දන්නවා පරිගණකය භාවිතයේදී අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් මොනවද කියලා. ඔතන ඒගොල්ලෝ 6 වසරේ ඉගෙනගෙන එන්නේ. දැන් 11 වසරේ අන්තිමට ඉගෙන ගන්න ඕනේ නැහැ යාළුවට. 6 වසරේ ඉගෙනගෙන එන්නේ පරිගණක භාවිතයේදී අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් ටික මොනවද කියලා. හරි. ඔතන මොනවද නිවැරදි ඉරියව් කියලා පොඩ්ඩක් බලමු. පරිගණක භාවිතයේදී අනුගමනය කරන්න ඕනේ. මම මේක පෙන්නලා ඇති පොඩ්ඩක් බලන්න මේකෙදි මොනවද නිවැරදි ඉරියව් කියලා. ඔතේක ශබ්දෙත් ඇහෙනව නේද? අහුනේ නැද්ද? ඇහෙනව නේද ඔයාලට? පේනව නේද මේක? ඉතින් මේක පේනව නේද? දැන් මම පොඩ්ඩ නවත්තලා තියෙන්නේ. පේන්නේ නැද්ද? නැත්ද? නැත්නම් බලන්න මට කියන්නේ මොනවද නිවැරදි ඉරියව් කියලා. මේක දැකලා ඇති කල් පරිගණක භාවිතයේදී අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් කීපයක් මට එකක් දෙකක් කියන්නකෝ කවුරු හරි. මනුජ
පරිගණක භාවිතයේදී අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් මොනවද? පරිගණක තිරය ඇස් මට්ටමට තියන්න. ඔව්. පරිගණක තිරය ඇස් මට්ටමින් හෝ ඇස් මට්ටමට පොඩ්ඩක් පල්ලෙහින් තමයි තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඉහලින් තියන්න බෑ කියටවත්. ඇස් මට්ටමින් තියා ගන්න ඕනේ. එහෙම නැත්නම් ඊට පොඩ්ඩක් පල්ලෙහින් තියා ගන්න වෙනවා. ඔව්. තව එකක් වශයෙන් වශයෙන් එහෙම නැත්නම් ලුමිනි මට කියන්නකෝ පරිගණක තිරය පරිගණකයේ භාවිතයේදී අනුගමනය කළ නිවැරදි ඉරියව්ව සාජිත් පසන්දි පසන්දි පරිගණකයේ භාවිතයේදී අනුගමනය කළ නිවැරදි ඉරියව්ව නිදි දන්නේ නැහැ ඉන්න අය එහෙම නැන් හරි ඔව් පරිගණක තිරය සහ අපේ ඇස් මට්ටම අතර පුතේ සාමාන්‍ය සෙන්ටිමීටර් අවමය සෙන්ටිමීටර් 45ක්වත් තියාගන්න ඕනේ එහෙනම් සෙන්ටිමීටර් 45ක් කියන සමනේ අඩි එකමාරක් නේ පරතරය එහෙම කියන්නේ පුළුවන් අපේ පුතේ ගොඩාක් ඈතට යන්න හොඳ නැහැ උතර පේන්නේ නැහැ නේක තියෙන දේවල් එහෙනම් සාමාන්‍ය අපි කියන්නේ පරිගණක තිරය සහ අපේ ඇස් මට්ටම අතර සෙන්ටිමීටර් නම් සෙන්ටිමීටර් 45ත් 70ත් අතර පරතරයක් තියාගන්න කියලා උඩරිම 70යි හරි ඒ පරතරයක් 45ක් අවමයේ ඕන. එහෙම කියන්නේ අපේ ඇස් වලට සිදු වුණ හානිය වළක්ව ගන්න පුළුවන් තමයි. ඒ පරතරයේ තියන් හිටියොත් තමයි අපිට පහසු අපේ ඇස් වලට හානිය සිද්ධ වෙන්නේ නැත්තේ. උතර එහෙම පරතරයක් තියා ගන්න වෙනවා. ඒ වගේම අපේ කකුල් වැලමිට කොහමද තියෙන්න ඕනේ? ඒ කියන්නේ දණ හිස කොහමද තියෙන්නේ? වැලමිට කොහමද තියෙන්නේ? අත්වල. කොහමද තියෙන්න ඕනේ? කොන්ද කෙලින් පුටුවට හේතු වෙලා කොන්ද කෙලින් තියාගෙන ඉන්න ඕනි. මේ පුටුවට හේතු වෙලා කොන්ද කෙලින් තියාගෙන ඉන්න ඕනි. හරි ඒක හරි. ඔව්. අංශක 90කට ඒ කියන්නේ අපේ වැලමිට වැලමිට ඒ වගේම ධන හිස අංශක 90කට තියෙන්න ඕනි. ධන හිස අංශක 90ක් කියන්නේ මෙතන තව විදියකට කකුල් හොඳින් පොළව මත වැදෙනවා එතකොට. කකුල් දෙක පොළවට ලම්බකව තියාගන්න ඕනි නේ කකුල් උතර පොළව මත වැදිලා උතර අපේ කෙලින්ම ධන හිස අංශ 90ක් ගන්න කෝණයක් හැදෙනවනේ හරි උතර මේ එහෙම තිබුණොත් පුතේ අපිට පහසුයි මේ කියන්නේ කකුල් දෙක පොළව මත වැදිලා නැත්නම් අපි ඉන්නේ පුතේ අපහසු වෙන හරිද යන්තම් පොළව මත තියාගත්තත් හරි අපහසුයි ඒ නිසා සම්පූර්ණයෙන් උතර පොළව මත තියලා දැන් බලන්න කොන කකුල් දෙක උතර පොළව මත තියුවට පස්සේ එහෙම හරියට තියන්දි අපිට පහසුයි පුතේ හරි ඒ පහසු ඉරිය නිවැරදි ඉරියව් වලින් ඉන්න ඕනේ. කොන්ද කෙලින් තියන් ඉන්න ඕනේ. මැලවිට පුතේ අංශක 90කට නැවිලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ පුතේ අපේ කීබෝඩ් එක අපේ ළඟට කරලා තියාගන්න කියන එක මේ කියන්නේ. කීබෝඩ් එක ඈතින් තිබුණොත් අද්දක මෙහෙම දිගහැරෙන්න වෙන්නේ, අදින්න වෙන්නේ. මේ කීබෝඩ් එක ළඟින් අපේ වැලමිට අංශක 90කට නැවුනම ගොඩක් දුර තියෙන්න බෑ කීබෝඩ් එක. ළඟින් තියාගන්න ඕන ගැළපෙන පරිදි. ඒකයි මේ කියන්නේ. ඒතර මේ නිවැරදි ඉරියව් අනුගමනය කරොත් තමයි අපිට සෞඛ්‍ය සම්පන්නව අනාගතයටත් මේ පරිගණක භාවිතා කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ වගේම තමයි පරිගණක තිරයේ දීප්තිය ඒ කියන්නේ වැඩි දීප්තිය වැඩි බ්‍රයිට්නස් එකක් සහිත දීප් මේ තියෙනවා නම් මේ වැඩි බ්‍රයිට්නස් එකක් තියෙනවා නම් කම්පියුටර් තිරයේ පරිගණක තිරයේ අනේ දීප්තිය අඩු කරගන්න වෙනවා. ඒකට අපි දීප්තිය අඩු වැඩි කළ හැකි පරිගණක තිරයක් භාවිතා කරන්න වෙනවා. වැඩි දීප්තියක් තියෙනවා නම් ඒක අඩු කරන්න වෙනවා. ඒ වගේම පුතේ අපි එකම දිගට තිරය දිහා බලන් ඉන්න හොඳ නැහැ. තිරයෙන් එහාත් ඇස් වලින් බලනවා නම් වැඩිය හොඳයි. එකම දිගට තිරය දිහා බලන් හිටියත් ඇස් වලට හරිම වෙහෙසකාරී බවක්. සස තිරයෙන් එලියක් බලන්න ඕනි. ඒ භාවිතා කරන අතරතුරේ. يعني ගේම් මැප් ප්ලේ කරනකොට වටපිට බල බල ගේම් ප්ලේ කරන්න බෑනේ. හැබැයි අපි වෙන වැඩක් කරනකොට අපිට පුළුවන්. ඔව් කීබෝඩ් එක වැලමිට කෙලින්න හොයිට පොඩ්ඩක් පල්ලෙන් තියා ගන්න ඕනි. ඒ වගේම තමයි හැමදේටම කාර්ය අතරතුරදී කැටි විවේක ගන්න ඕනි. නේ. يعني අර පුංචි ළමයා පය භාගයක් පරිගණකයේ භාවිතා කරාට පස්සේ එයා බයිසිකලයක් පදලෙනවා. එනේ පය භාගයක් මේ වැඩ කළා පයක් බයිසිකල් පදලන්නේ නෙමෙයි මේ කියන්නේ. විනාඩි 4-5ක නේනම් විනාඩි 5ක 10ක
කැටි විවේක ගන්න. එතකොට පාඩම් කරද්දිත් ඒක කරන්න පුළුවන්. ඔයා වාඩිලා පාඩම් කරනවා. ඊට පස්සේ ඔයා ඕන අර කියපු දේවල් මතක් කරමින් ගෙදර යහට මෙහෙට පොඩ්ඩක් ඇවිදිනවා. මේ ගේ ඇතුලේ. එතකොට එහෙම කරන්න පුළුවන්. එතකොට පොඩි අර රෙස්ට් එකක් විවේකයක් ලැබෙනවා. අර එකම ඉරියව්වෙන් දිගින් දිගටම ඉන්න ගියාම තමයි අපහසුතාවයන්ට පත් වෙන්නේ. ඒ වගේම ඔයා පරිගණකය පැය 4 5ක් වැඩිපුර يعني එක දිගට පාවිච්චි කරනව නම් අන්න ඒක වළක්වා ගන්න ඕනි. පුළුවන් තරම් අර කෙටි විවේක අරගෙන සීමිත කාලයක් පරිගණකය භාවිතා කිරීමට වග බලා ගන්න වෙනවා. ජංගම දුරකථනයටත් එක මේ කියන්නේ. පරිගණකය ජංගම දුරකථනය ඔක්කොටම මේ කියන්නේ. ඒ නිසා පුළුවන් තරම් අවම කාලයක් පරිගණකය භාවිතා කිරීමට වග බලා ගත යුතුයි. ඔය කිව්වේ පරිගණකය භාවිතයේදී අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් කීපයක්. මෙතන ඔයාගෙන් අහන්න පුළුවන් පරිගණකය භාවිතයේදී ඇතිවන ආබාධ, රෝගාබාධ ඊට අමතරව එම රෝගාබාධ වළක්වා ගැනීමට ගත හැකි ක්‍රියාමාර්ග. ඒ කියන්නේ කොහොමද නිවැරදි ඉරියව් වලින් පරිගණකය භාවිතා කරන්න කියන එක තමයි ඔය කියන්නේ. කොහොමද නිවැරදි ඉරියව් වලින් පරිගණකය භාවිතා කරන්න කියන එක. හරි. අපි ලියමු මාතෘකාව. සෞඛ්‍ය ගැටලු මගහරවා ගැනීම. මාතෘකාවක් ලියන්න. සෞඛ්‍ය ගැටලු මගහරවා ගැනීම. සෞඛ්‍ය ගැටලු මගහරවා ගැනීම. ලියමු එතනින්. පරිගණකය භාවිතයේදී නිවැරදි ඉරියව් අනුගමනය කිරීමෙන් හරි තරණ පුළුවන්. අපි ගොඩක් වෙලාවට ඒ වෙලාවට නවත්තනවා. පරිගණකය භාවිතයේදී නිවැරදි ඉරියව් අනුගමනය කිරීමෙන් බොහෝ සෞඛ්‍ය ගැටලු මග හරවා ගත හැකි වේ. අනුගමනය කළ යුතු නිවැරදි ඉරියව් කිහිපයක් පහත දැක්වේ. හරි. පළවෙනි එක. පරිගණක තිරය ඇස් මට්ටමින් හෝ ඊට මදක් පහලින් තබා ගැනීම. ඊළඟ එක. පරිගණක තිරය සහ ඇස් අතර පරතරය සෙන්ටිමීටර් 45ක් සෙන්ටිමීටර් 45ක් 70ක් අතර වීම. සෙන්ටිමීටර් 45ක් 70ක් අතර වීම. ඊළඟ එක. පුටු ඇඳට හේතු වී කොන්ද කෙලින් තියන්නේ කොහොමත් හොඳයිනේ.
කුටුවැන්දට හේතු වී කොන්ද කෙලින් තබා ගැනීම. ඊළඟ එක කකුල් පොළවට ලම්බකව යටිපතුල සම්පූර්ණයෙන් පොළව මත වදින ලෙස යටිපතුල සම්පූර්ණයෙන් පොළව මත වදින ලෙස තබා ගැනීම සම්පූර්ණයෙන් පොළව මත වදින ලෙස තබා ගැනීම ඊළඟ එක මූසිකය සහ යතුරු පුවරුව තමාට ආසන්නයි නිවැරදිව ස්ථානගත කර ගැනීම තමාට ආසන්නයි නිවැරදිව ස්ථානගත කර ගැනීම ඊළඟ එක පරිගණක තිරයේ දීප්තිය ඇසට වෙහෙසකාරී නොවන පරිදි සකස් කර ගැනීම ඊළඟ එක කාර්ය අතරතුරදී කෙටි විවේක ලබා ගැනීම හරි ඒ වගේම වැඩිහිටියන්ට නම් මේ ලියන්න එපා වැඩිහිටියන්ට අපි කියන්නේ ඔෆිස් එකක වැඩ කරන්න පුතේ පරිගණකයක් එක්ක නම් මේ ඒ අය ඇවිල්ලා ගෙදරදී තමන්ගේ ජංගම දුරකථනේ හෑන්ඩ් ෆෝන් එක බලපල ඉන්නවනම් අන්න ඒකත් ලොකු බලපෑමක් ඇස් වලට එහෙම يعني ගෙදරදී පුතේ පරිගණක ඉස්කෝලේදී නේනම් අදාළ ඔෆිස් එකේ ආයතනයේදී පරිගණක තිරයක් ගියා දිගින් දිගටම බලාගෙන ඉඳලා ආයි ගෙදර ආවමත් ජංගම දුරකථනයක් එහෙම නැත්නම් ටීවී එක එහෙම නැත්නම් පරිගණකයක්ම භාවිතා කරනවා නම් නැවත ඇස් වලට හානි වෙන්න තියෙන අවස්ථාව ගොඩක් වැඩි. ඒ වගේම ඔයාලා පරිගණක ක්‍රීඩා වලටම නෙවෙයි සාමාන්‍ය බාහිර ක්‍රීඩා කටයුතු වලට යොමු වෙනවා නම් ඒක හොඳයි පරිගණක ක්‍රීඩා වලට වඩා. මේ පරිගණක ක්‍රීඩා වලට යොමු වීමදී ඔය ඇස් වලට හානි ඒ වගේ දේවල් ඇති වෙන්නේ. බාහිර අපි ක්‍රීඩාවක් කරොත් අපිට කිසිම හානියක් නෑ අප සෞඛ්‍ය ගැටලු නෑ අපේ සෞඛ්‍ය ආරක්ෂා වෙන්න ඒක පිටිවහලක් වෙනවා එසා බාහිර ක්‍රීඩාවන් වලට යොමු වෙනවා නම් තමයි වැඩිය හොඳ පරිගණක ක්‍රීඩා වලට වඩා හරි එහෙම යොමු වෙන්න ඕනි හරි ඊට පස්සේ අපි කතා කරන්න අපතේ මේ පරිසරයට වෙන හානි කීපයක් ගැන උදේ පරිසරයට වෙන හානි තමයි අපතේ විශේෂයෙන්ම මේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය නිසා අපේ පරිසරයන් පරිසරවලට පරිසරයට විවිධාකාරයේ හානි සිද්ධ වෙනවා ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය. මෙතන මේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියන්නේ මොකක්ද? උතේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියලා කියන්නේ ඵලදායී ජීවකාලෙන් නම් ඒ
කිසියම් විද්‍යුත් උපාංගයක ආයු කාලය ජීව කාලය අවසන් වුණාට පස්සේ අන්න ඒ උපාංග වලට අපි කියනවා ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියලා. කිසියම් ඉලෙක්ට්‍රොනික උපාංගයක පළදායි ජීව කාලය අවසන් වුණාට පස්සේ අපි ඒවට කියනවා ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය. ඒ කියන්නේ පුතේ ඔයාගේ ගෙදර තියෙන ටීවී එක කැඩෙනවා. දැන් මේක ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍යයක් විදිහට අපි එළියට දාන්න ඕනද? එහෙම නැහැ. ඔයාගේ ගෙදර ටීවී එක කැඩෙනවා නම් අපිට පුළුවන් මේක හදලා නැවත පාවිච්චි කරන්න. මේක හදලා නැවත පාවිච්චි කරන්න පුළුවන්. ඒතර අපි ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍යයෙන් පළදායි ජීව කාලය අවසන් වුණු පාංග. මේක හදලත් පාවිච්චි කරන්න බැරි නම් අනේ වගේවා. මේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍යයක් කියව. ගොඩක් ගෙවල් වල ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය විදිහට එළියට දාන දේවල් ඇත්තටම අපද්‍රව්‍ය නෙවෙයි. ඒක සමට හදලා නැවත පාවිච්චි කරන්න පුළුවන්. නේ? ගොඩක් සමහර අය එහෙම කරන්නේ. ඒතර මේ අපි ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියලා අදහස් කරන්නේ පළදායි ජීව කාලය අවසන් වූ විද්‍යුත් උපාංග. විදුලෙන් ක්‍රියා කරන මොනවාරි උපාංග. අපි ඒවට කියනවා ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියලා. ඔයගලන්ගේ දර ඕන තරම් ඔය පරණ බැටරි නේ? इलेक्ट्रॉनिक उपांग विविधाकार रासायनिक द्रव्य तीन අපිට විවිධාකාරයේ හානියක් තියෙනවා. ජලයට එහෙම එකතු වුණාට පස්සේ මොකද ඔය ජලයට එකතු වෙන්න තියෙන අවස්ථාව ගොඩක් වැඩි. ඒතර එළියේ එහෙම දාලා තිබුණා නේ. ඒ නිසා ඒතර වැස්සට වැස්සට එකතු වෙනවා. පස්සේ සමහරට ඔකල ලිං වලට එකතු වෙනවා. එහෙම නැත්නම් ඔක ගඟකට එකතු වෙනවා. ඒගොල්ලෝ ඒ වතුර තමයි අපි බොන්නේ නේ. ස්කෝලේදී එහෙම බොන්නේ ඒවනේ. පිරිසිදු කරලා. ඒතර එහෙම වුණාම ඔය රසායනික ද්‍රව්‍ය අපේ ශරීරගත වීමේ තියෙන අවස්ථාව ගොඩක් වැඩි. සම ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියන්නේ පුතේ අපිට ලොකු කරදරයක් කියන්නේ. හැබැයි ඒක නිසියාකාරයෙන් අපි කළමනාකරණය කරනව නම් ඒක නිසියාකාරයෙන් බැහැර කරනව නම් ඔය ගැටලුව වළක්වා ගැනීමේ හැකියාව තියෙනවා. ලියම් පුතේ අපි ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියලා. ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය. ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය. එතන යටින් ලියමු. පළදායි ජීව කාලය නේද ප්‍රයෝජනවත් ජීව කාලය මේ කියන්නේ. පළදායි ජීව කාලය फलदाय जीव कालय अवसन उ फलदाय जीव कालय अवसन उ इलेक्ट्रॉनिक उपांग फलदाय जीव कालय अवसन उ इलेक्ट्रॉनिक उपांग इलेक्ट्रॉनिक अपद्रव्य लेस इलेक्ट्रॉनिक अपद्रव्य लेस हंदुन वनु लभे इलेक्ट्रॉनिक उपांग ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ලෙස හඳුන්වනු ලැබේ. උදාහරණ භාවිතයෙන් ඉවත් කළ පරිගණක ඔක්කොම භාවිතයෙන් ඉවත් කරපු ඒවා පරිගණක රූපවාහිනී පරිගණක රූපවාහිනී ජංගම දුරකථන මුද්‍රණ යන්ත්‍ර එනේ printers විදුලි බල්බ ඔය CFL වගේ විශේෂ විදුලි බල්බ හරි ඔ අපි කියනවා ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියලා. ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය හරි අලුත් ඡේදකෙන් ලියමු. මෙම ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය පරිසරයට මුදා හැරීමෙන් මෙම ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය පරිසරයට මුදා හැරීමෙන් පරිසරයට සිදුවන හානිය ඉතා විශාල වේ. හරි. ඒගොල්ලෝ මෙතන CFL බල්බ් එහෙම එලියට දැම්මොත් ඉන්නේ ඕව බින්දෙනවා. සමහරට ඒවා තියෙන ඒවා සමහරට නේ ඒවා රසදිය තියෙනවා. රසදිය පරිසරයට එකතු වුණාම එහෙම මේ රසදිය කියන හානිකර මේ ද්‍රව්‍ය පරිසරයට එකතු වුණාට පස්සේ
එතකොට ඒවැය ආශ්‍රිතව අපිට තියෙන ආබාධ මහ ගොඩක් තියෙනවා. අපේ ස්නායු පද්ධතියට හානි කරනවා මේ රසදිය. නේ? ඒ වගේම අපේ ශරීරයේ සමේ සමර විවිධ ආසාත්මිකතාවයන් ඇති වෙන්න පුළුවන්. සම කසන්න ගන්නවා, සමහර තුවාල දානවා, ඒ වගේ. සමහර මොළයේ සෛලවලට ස්නායු පද්ධතිය අඩපණ කරනවා, හානි කරනවා වගේ මොළයේ සෛලවලට හානි කරනවා රසදිය. මොකද මේවා අපේ ශරීරගත වෙන්න තියෙන අවස්ථා ගොඩක් වැඩි. මම ඉස්සෙල්ලා කිව්වා. මේ වතුරට එකතු වෙනවා. ඒවා කියන්නේ අපි අපි බොනවා मूलद्रव्य පරිසරයට එකතු වීම රසදිය විතරක් නෙවෙයි. නේ? ඔය දැන් ආසනික්, ඔය කැඩ්මියම් ආසනික් ගැන එහෙම ගොඩාක් කතා කරනවනේ. නේ? ඔය බැරලෝහ කියලා. ඔය සමහර රසායනික පොහොර වලක්වන්නත් හේතුවක් ඒක කියනවනේ. උතර මේ මේ බැරලෝහ කාබනික පොහොර වලත් ඒවා තියෙනවා. හරි. උතර මේ බැරලෝහ පරිසරයට එකතු වීම තමයි මේ ඔය ලකුගඩු. දැන් ඔය කියන්නේ ගොවීන්ට ලකුගඩු ආශ්‍රිතව ගැටලු ඇති වෙන ප්‍රධාන හේතුවක් තමයි කියන රසායනික පොහොර කියලා. එහෙම කියනවා. එන රසායනික පොහොරවල තියෙන මේ රසායනික ද්‍රව්‍ය. ඒවා ජලයට එකතු වෙනවා, ඒ වගේම කුමුරු වලට එහෙම දැම්මම අපේ ආහාර වලටත් එකතු වෙනවා. ඒක නිසා විවිධාකාරයේ ආබාධ එහෙම අනිවාර්යයෙන් ඇති වෙනවා. ඇත්තට මේ මා ආබාධ. ඒතර ඒවා වළක්ව ගන්න නම් අපි මේ පරිසරයට දැන් පොහොර වලින් වෙන එක අපි දමු වළක්වමුකෝ. ඒක කමන්න නැහැ කියලා කියමුකෝ. හැබැයි ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය නිසා අපි ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය එළියට දාලා වැඩි වශයෙන් රසායනික ද්‍රව්‍ය අපේ ජලයට එකතු කරනවා. ඔය ගින්ගංගේ එහෙම බැලුවොත් පේනවා ගම් වතුර කාලෙට ඔය ඉලෙක්ට්‍රොනික සමහර මේ මොනිටර්ස් ටීවී වගේ වැපදේ රික්තකයක් ඇතුලේ තියෙන බල්බ් එකක් ඒ බල්බ් එක ඇතුලේ ටීවී වල ඒතර රික්තකය නිසා මේක උඩ පා වෙනවා හරි එතකොට පාවි පාවි තියෙන අපතේ ගඟි නේ ඔගලන් ගෙදර සමහරට මිදුලේ දාලා තියෙන පරණ ටීවී එකක් පරණ මොනිටර් එකක් ගම් වතුරක් කාවම ගෙදරට ගම් වතුර එන තැනක් නම් ගහගෙන යනවා ඒක තර ගෙදර තියෙන මේ බඩු ටික නම් සුද්ධ කරගත්ත ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ටික වැඩක් නෑ. හැබැයි යෝග ගඟට ගියාම අපි වොන්නේ වැඩිපුර ඔය ජල සම්පාදන මණ්ඩලයේ ගින්ගඟේ වතුර මෙහෙ බොන්නේ. මේ ඉස්කෝලේදී ආ බොන්නේ ඔය ගෙදර නැත ඉස්කෝලේදී බොන්නේ ඒවා. බිවෝති. උතර ඒවා ශරීරගත වුණාම විවිධාකාරයේ ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒක නිසා මේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ආරක්ෂාකාරීව බැහැර කරන්න බැහැර කරන එක අපේ වගකීමක්. හරි එහෙම ආරක්ෂාකාරීව බැහැර කරන්න නම් අපිට සමහර ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍යයක් විදිහට අපේ කම්පියුටර් එකේ නම් මොනවා හරි දෙයක් යඩුනොත් අපිට පුළුවන් මේක නැවත හදන්න නේ ගොඩක් උපාංග නැවත හදලා පාවිච්චි කරන්න පුළුවන් අපි ඒකට කියනවා මොකද්ද ඒ කියන්නේ අපිට පුළුවන් මේ මෙන්න මේ කාරණා තුන කරන්න ඕකට අපි කියන්නේ 3R කියලා ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය බැහැර කිරීමේදී දැන් හතවස් වගේ පොතේ මේක තියෙනවා 3R 6 හෝ 7 3R කියන්නේ පුතේ 3R 3R කියනවා රෙඩියුස් මොනවද තියව රෙඩියුස් රියුස් රියුස් අනිත් එක රීසයිකල් රීසයිකල් කියනවා 3R ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය බැහැර කිරීමේ ආරක්ෂිත ක්‍රමයේ රිඩියුස් කියන්නේ පුතේ අපි භාවිතය අවම කරනවා. එනේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය අපි මහ ගොඩක් ගෙදර ගොඩ ගහගන්නේ නැහැ. මේ සමහර ඒවා භාවිත නොකරම කැඩිලා යන ඒවා. ඒතර භාවිතය අවම කරන්න පුළුවන්. අපි අත්‍යවශ්‍ය කාරණා සඳහා පමණක් මේවා භාවිත කරනවා ඉලෙක්ට්‍රොනික උපාංග. ගෙදර තිබුණත් නිතර නිතර දිගින් දිගට නෙවෙයි ඒකේ භාවිත නොකර පැත්ත කරන් තියන්න නෙවෙයි මේ කියන්නේ. අවශ්‍ය දේවල් වලට සඳහා පමණක් භාවිත කරනවා. භාවිතය අවම කරන්න පුළුවන්. ඊපස්සේ රියුස්. රියුස් කියන්නේ කඩුනම එක විසිකල තව එකක් ගන්නෙ නෑ නේ අපි ඒක හදලා නැවත පාවිච්චි කරනවා අපිලා නැවත නැවත පාවිච්චි කරන්න අදාළ උපාංගයට හානි වුණාම අදාළ උපාංගේ කැඩුනම අපි ඒක පැත්තකට දාලා අලුත් එකක් ගන්න එක නෙවෙයි කරන්න ඕනේ නේ අපි පුළුවන් තරම් ඒක අවි හදලා භාවිතා කිරීමට වග බලා ගන්න ඕනේ රියුස් අනිතක රීසයිකල් අපි දැන් භාවිතා කරන්නම බැරි නම් අන අපි ප්‍රතිචක්‍රීකරණය කරන ආයතනයකට ලබා දෙනවා प्लास्टिक निष्पादने
රීසයිකල් එතකොට අපිට පුළුවන් ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ආරක්ෂිතව බැහැර කරන්න නම් රිඩියුස් රියුස් රීසයිකල් කියන ක්‍රමවේද භාවිත කරන්න භාවිතය අවම කරනවා ඒ කියන්නේ අනවශ්‍ය මිලදී ගැනීම අලුතෙන් උපාංග මිලදී ගන්න උවමනා වෙන්නේ නැහැ එතකොට භාවිතය අවම කළා අපි ඒ තියෙන උපාංගය පරිස්සමෙන් පාවිච්චි කරනවා ඊට පස්සේ රියුස් නැවත නැවත භාවිත කරනවා කැඩුනම ආයි හදලා ආයි පාවිච්චි කරනවා රියුස් අනිතක රීසයිකල් ප්‍රතිචක්‍රීකරණය කරන එක ඒ උපාංගයෙන් ඕනම් කොටස් ගලවලා වෙන එකක් හදනවා එහෙම නැත්නම් ඒ උපාංගය අර උණු කළා හරි ප්ලාස්ටික් ඒවනම් මම මේ කියන්නේ ඒක ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍යයක් නෙවෙයි උදාහරණයක් උණු කළා තවත් නිෂ්පාදනයක් කරනවා සමහරට ඔය කම්පියුටර් වලත් එහෙමයි කේසින් එක ගලවලා ඒ කේසින් එක වෙනින් කම්පියුටර් එකට හයි කරන්න පුළුවන් නේ නැ නැ ඒක පාටකල් ආයි හදලා ගන්නවා යකඩ වලට ඔය ගෙනින් සමහර ආයතන හරි ඒතර ඒ වගේ අපිට පුළුවන් මේක රීසයිකල් ප්‍රතිචක්‍රීකරණය කරන්න ඔය ක්‍රමවේද තුන භාවිත කරනවා ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය නිසි පරිදි බැහැර කිරීම සඳහා ලියමු අපි ඔතන යටින් ලියමු ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය අපරික්ෂාකාරී ලෙස ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය අපරික්ෂාකාරී ලෙස බැහැර කිරීමෙන් අපරික්ෂාකාරී ලෙස බැහැර කිරීමෙන් විවිධ රෝගාබාධ වලට ලක්වීම විවිධ රෝගාබාධ වලට ලක්වීම සිදු විය හැකිය විවිධ රෝගාබාධ වලට ලක්වීම සිදු විය හැකිය එවැනි රෝග ලක්ෂණ එවැනි රෝග කිහිපයක් එවැනි රෝග කිහිපයක් පහත දැක්වේ එවැනි රෝග කිහිපයක් පහත දැක්වේ හරි පළවෙනි එක මේ රසදිය නිසාත් වෙන හානි මේවා වෙන ලෝහ වර්ග නිසාත් වෙන මේ රසායනික ද්‍රව්‍ය නිසාත් මේ දේවල්ම සිද්ධ වෙනවා ලියමු ස්නායු පද්ධතිය අඩපණ වීම ස්නායු පද්ධතිය අඩපණ වීම ස්නායු පද්ධතිය අඩපණ වීම ඊළඟ එක මොළයේ සෛලවලට හානි සිදු කිරීම මොළයේ සෛලවලට හානි සිදු කිරීම ඊළඟ සමේ විවිධ ආසාත්මිකතාවයන් නැතිවීම සමේ විවිධ ආසාත්මිකතාවයන් නැතිවීම සමේ විවිධ ආසාත්මිකතාවයන් නැතිවීම ඊළඟ එක වකුගඩු සහ අක්මාව යනාදියට වකුගඩු සහ අක්මාව යනාදියට හානි සිදු කිරීම වකුගඩු සහ අක්මාව යනාදියට හානි සිදු කිරීම නැ DNA අණු වලට DNA අණු වලට හානි සිදු කිරීම DNA වලට හානි කරනවා DNA අණු වලට හානි සිදු කිරීම ආසනික් කැඩ්මියම් බේරියම් බෙරිලියම් ඔය වගේ මේ හානි කරන මූලද්‍රව්‍ය නේ මේ තමයි මේ වැඩිපුර හානි කරන ඊයම් ඔය ලෙඩ් කියලා අපි ඊයම් ඒවා හානි කරන මූලද්‍රව්‍ය හරි ලියමු අනුමාත්‍රකාවක් ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ආරක්ෂාකාරීව බැහැර කිරීම ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ආරක්ෂාකාරීව බැහැර කිරීම හරි මේ සඳහා අපි 3R ක්‍රමය තමයි පාවිච්චි කරන්නේ මම ඉස්සෙල්ලා කිව්වා
එකනේ රිඩියුස් රියුස් රීසයිකල් රිඩියුස් භාවිතය අවම කරනවා එකනේ අපි අනවශ්‍ය දේවල් වලට භාවිතා කරන්නේ නැහැ ඒ වගේම නැවත නැවත මිලදී ගැනීම පුළුවන් තරම් වළක්ව ගන්නවා මේ අලුත් අලුත් ඒවා මිලදී ගැනීම ඒ වගේ ඊට පස්සේ රියුස් නැවත නැවත භාවිතා කරනවා කැඩුනම හදලා ආයි පාවිච්චි කරනවා රීසයිකල් බැරිම නම් ප්‍රතිචක්‍රීයකරණය කරනවා වෙනත් ආයතනයකට ඕන නම් ලබා දෙන්න පුළුවන් එහෙනම් අපිටම පුළුවන් නම් අපිම ප්‍රතිචක්‍රීයකරණය කරනවා ඕනනම් සමහර මම දැකලා තියෙන සමහර අය මොනිටර්ස් වල මොනිටර් එකේ උඩින් කොටසක් කපලා ඒක මල් පෝච්චයක් විදිහට පාවිච්චි කරනවා උඩින් කොටසක් කපලා ඇතුලේ තියෙන දේවල් අයින් කරලා ඒකට පස් දාලා මල් පෝච්චයක් විදිහට භාවිතා කරනවා ඒ වගේ හරි අන ප්‍රතිචක්‍රීයකරණයක් තමයි වෙනත් දෙයකට ප්‍රයෝජනට ගන්නවා ඒක ඒක ප්‍රතිචක්‍රීයකරණය කියන්නේ සාමාන්‍යයෙන් අපි ඒකම උණු කළා හරි ඒක කෑලි අරගෙන හරි වෙනත් දෙයක් හදන එක හැබැයි මේ ඒකේ කොටසක් අරගෙන මල් පෝච්චයක් කර භාවිතා කරන්න පුළුවන් හරි ලියමු තව මං ওই සමහර ගෙවල සපත්තු පරණ සපත්තු වලත් එහෙම නේ චූටි මල් පොඩි පොඩි මල් එන ওই වැල් වගේ වතින ඒවා ඉඳලා තියෙනවා දැකලා නිකන් විසිකල්ල දාන්න වඩා ඒක හොඳයි හරි ලියම් පළවෙනි එක ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ආරක්ෂාකාරීව බැහැර කිරීම කියලා කියවන්නේ එතනින් ලියමු පළවෙනි එක භාවිතය අඩු කිරීම භාවිතය අඩු කිරීම එතනින් ලියන්න රිඩියුස් කියලා භාවිතය අඩු කිරීම රිඩියුස් ඊළඟ එක නැවත නැවත ප්‍රයෝජනයට ගැනීම නැවත නැවත ප්‍රයෝජනයට ගැනීම කැඩුනොත් හදලා ආයි ප්‍රයෝජනයට ගන්න ඒ වගේ නැවත නැවත ප්‍රයෝජනයට ගැනීම රියුස් රියුස් ඊළඟ එක ප්‍රතිචක්‍රීකරණය කිරීම ප්‍රතිචක්‍රීකරණය කිරීම ප්‍රතිචක්‍රීකරණය කිරීම ඒකට අපි කියනවා රීසයිකල් කියලා රීසයිකල් ප්‍රතිචක්‍රීකරණය කිරීම රීසයිකල් හරි අපි ඊළඟට ලියාගමු තේ මාතෘකාවක් තොරතුරු හා සංනිවේදන තාක්ෂණයට ආවේනික මේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණය භාවිතයේදී ඇතිවන හිමලිය තොරතුරු හා සංනිවේදන තාක්ෂණය භාවිතයේදී ඇතිවන සමාජීය ගැටලු තොරතුරු හා සංනිවේදන තාක්ෂණය භාවිතයේදී ඇතිවන සමාජීය ගැටලු හරි දැන් ප්‍රති අපි කතා කරා තොරතුරු හා සංනිවේදන තාක්ෂණය ඇතිවන සෞඛ්‍ය ගැටලු ඊට පස්සේ නෛතික ගැටලු ඊට පස්සේ භෞතික සහ තාර්කික ගැටලු නේ ওই වගේ දැන් අපි කතා කරන ඊළඟට තොරතුරු හා සංනිවේදන තාක්ෂණය ඇතිවන සමාජීය ගැටලු සමාජයට වෙන ගැටලුව නේ පුද්ගලයන්ට සමාජයේ පුද්ගලයන්ට වෙන ගැටලු ගැන හරි ඒක අපි කතා කරන්න ප්‍රති ඊළඟ දවසේ දැන් එන්න එන්න සම්බන්ධ වෙලා ඉන්න ප්‍රමාණයත් අඩු වෙවි යනවා මොකද මට ළමයි කීප දෙනෙක් මැසේජ් කරා මේ ඒගොල්ලෝ ෆිසිකල් ක්ලාසස් තියෙනවා සමහරට 7ට 8ට ඒ වගේ හරි ඒක අපි ලබන සතියේ කතා කරනවා ලබන සතියේ හෝ ඊට පස්සේ සතිය අපේ පාඩම ඉවර වෙනවා පාඩම් එතකොට ඔයාලට පුළුවන් අපි රිවිෂන් එකක් පටන් ගන්නවා කැමති නම් ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් ෆිසිකල් ක්ලාස් එකක් විදියට හරි ඒක මම දැනුම් දෙන්නම් කවදද පටන් ගන්නෙ කියලා හරි දැන් ඔය තියෙන පාඩම් කරන ඒවා එහෙමම කරගෙන යන්න ඕනි පේපර්ස් වල උත්තර ලියන අපි පේපර්ස් කීපයක් කතා ගන්න මේ පන්තියේදී ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් හරි එහෙනම් පුතේ අදට අපි පන්තිය නවත්තනවා ඊයේ තව දෙයක් ඊයේ පන්ති කරේ නැත්තේ මේ කරන්ට් එක යනවනේ දැන් රැයට ඊයේත් පැය එක කාලයකට කරන්ට් එක ගියා ඒකයි හේතුව තා පොඩි හේතුවක් තිබුණා හරි ඒක නිසා දැන් වැඩිපුරම නැවැත්තුවේ හරි හැමෝටම එහෙනම් සුබ රාත්‍රියක් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝම රැයටනේ පන්ති කරේ හරි ඒකයි එහෙම කියවුන එක පාට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හොඳට පාඩම් වැඩ කටයුතු කරන්න දැන් සඳට ආයි විභාගේ තියෙනවනේ නේ ඒකට සූදානම් වෙන්න හරි ආයි බොවන් පුතේ